ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්තුනි, හැම කෙනෙක්ම උතුම් සද්ධර්ම ශ්‍රවණයට සූදානම් වුණත් පින්තුනි, ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කළ ඒ උතුම් සද්ධර්මය සල්පයක් නමුත් ශ්‍රවණය කරගන්නටයි කවුරුත් මේ අවස්ථාවේදී සූදානම් වෙන්නේ. ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමකගේ මේ ලෝකයේ පහළ වීම ඉතාම දුර්ලභ කාරණාවක්. ඒ දුර්ලභ බුද්ධෝත්පාද කාලයක් ලැබුණු අද වගේ දවසකදී අපි අප්‍රමාදීව මේ ධර්මය තුළින් ලබාගත යුතු හරය, ධර්මය තුළින් ලබාගත යුතු ඒ උත්තරීතර අවබෝධය ලබා ගැනීම සඳහා කටයුතු කළ යුතුව පවතිනවා. බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරනවා විවිධ දහම් පරියායන් ඔස්සේ මේ ශාසනයේ අපි උපදවා ගත යුතු හරය, මේ ශාසනය තුළ අපි ලබා ගත යුතු උත්තරීතර තත්වය කුමක්ද කියන කාරණා. එනිසා ඒ ධර්ම පරියායන් අපි අසුරු කරනකොට, ඒ ධර්ම පරියායන් ඔස්සේ අපේ මනස මෙහෙයවනකොට අපිට මේ ප්‍රතිපදාව පිළිබඳව, අපි අනුගමනය කළ යුතු මාවත පිළිබඳව අපිට මනවින් තේරුම් ගන්නට පුළුවන් තියෙනවා. එනිසාම අපි ඒ බුද්ධ වචනය, බුදුරජාණන් වහන්සේගේ දේශනාවන් විවිධ පරයායන් ඔස්සේ විමසා බැලීම සිද්ධ කරනවා. ධර්ම ශ්‍රවණය සිද්ධ වෙන්නේ අන්න ඒ කාරණාව. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේ අපට දේශනා කළ ඒ ධර්මය අපි විවිධ පරයායන් ඔස්සේ අපි සාකච්ඡාවට භාජනය කිරීමට විවිධ පරයායන් ඔස්සේ අපි විමසා බැලීමයි සිද්ධ කරන්නේ. එතකොට ඒ විදිහට අපි කරන විමසා බැලීම තුළින් එකක් ඉන්ද්‍රිය ධර්මයන් පරිපූර්ණත්වය කියනවා. ඉන්ද්‍රිය ධර්මයන් දියුණු කරගන්නට පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම ඒ ඉන්ද්‍රිය ධර්මයන් දියුණු කර ගැනීම තුළ නිර්වාණ අවබෝධය සඳහා අවශ්‍ය වන අනිකුත් ධර්මයන් අපේ ජීවිතය තුළ ඇති කරගන්නට පුළුවන්කම තියෙනවා. පින්නතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අනුපූර්වගත ධර්මයක්. ඒක බුදුම පිළිවෙලින් අග දක්වා දේශනා කළ ප්‍රතිපදාවක් සහිත වටිනා දර්ශනයක්. ඒ වගේම මේ අග්‍රතම ඵලය මේ ජීවිතය තුළ උපදවාගෙන වාසය කරන්නට පුළුවන් තරමේ වටිනා ධර්මයක්. ඒසා තමයි අපි මේ ධර්මයේ පිළිපදව විශේෂයෙන් නුවණින් සම්මර්ෂණය කළ යුතු වෙන්නේ. මොකද ඒ පිළිවෙලින් පිළිවෙලට අපි ගින්න තැන ඉඳලා අපිට දිනු කරගෙන යන්නට පුළුවන්කම තියෙන නිසා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ ප්‍රතිපදාව, එමත් නැත්නම් පිළිවෙලින් අපිට පෙන්වපු දේ පිළිබඳව අපි කතා කරනකොට අපිට දකින්නට ලැබෙන එක වැදගත් සූත්‍ර දේශනාවක් තියෙනවා. ඒ තමයි මේ අනුත්තර නිකායේ අපිට දකින්නට ලැබෙන තණ්හා සූත්‍රය. අනුත්තර නිකායේ දසක නිපාතයේ දකින්නට ලැබෙන මේ තණ්හා සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, පුරිමා භික්ඛවේ කෝටි නපඤ්ඤායති භව තණ්හාය. මහන්නි, මේ භව තණ්හාවේ පුරිමා කෝටි නපඤ්ඤායති పూర్ව කෙලවරක් දකින්නට පුළුවන්කමක් ඇත්තේ නැහැ. ඊතෝ කුප්පේ භව තණ්හා නාහෝසි, මීට කලින් භව තණ්හාව කියලා එකක් තිබුණේ නැහැ. අත පඤ්චා සම්බුදු, නමුත් භව තණ්හාව හටගත්තේ මෙන්න මෙතනින් පස්සේ. ඊට කලින් භව තණ්හාව කියලා එකක් තිබ්බේ නැහැ. මේ විදිහට භව තණ්හාවේ අතීත කෙලවරක් කියන දෙයක් කවදාවත් පෙන්වන්නට පුළුවන් කමක් නැත්තේ නැහැ. ඒවං චේතං භික්ඛවේ උච්චති අතචපන පඤ්ඤායති ඉදප්පච්චා භව තණ්හා. ඒ වුණාට මේ විදිහට භව තණ්හාවේ අතීත කෙලවරක් දක්වන්නට බැරි වුණා. දක්වන්නට පුළුවන් දෙයක් තියෙනවා. ඒ තමයි ඉදප්පච්චා භව තණ්හාති භව තණ්හාවේ තියෙන ඉදප්පච්චේතාවය. පින්නතුනි, භව තණ්හාව කියලා කියන්නේ මේ භවය පිළිබඳව අපේ පවත්නා තෘෂ්ණාවට කියනවා භව තණ්හාව කියලා. භවය පිළිබඳව පවත්වන තණ්හාව කියනකොට අපි භවය කියන කාරණාව පිළිබඳව, ඒ භවය පිළිබඳව අපි පවත්වන තෘෂ්ණාව පිළිබඳව අපි තේරුම් ගන්න අවශ්‍යයි. මොකද මේ භව තණ්හාව තමයි සත්‍ය සසරට අරගෙන යාම සඳහා මූලික කර්තව්‍යයක් කරන දෙයක් නැත්නම් අවසාන ක්‍රියාන්විතේ සිද්ධ කරන නියම තමයි මේ භව තණ්හාව බවට පත් වෙන්නේ.
මේ භව තණ්හාවෙන් බැඳුණු සත්වයා සසරට යනවා. ඒ නිසාම මේකට මේ භව නිත්‍ති කියන වචනයක් පාවිච්චි කරනවා. හරියට මේ හරකෙක් හෝ එබඳු සතෙක් ඒ බෙල්ලට ලණුවක් දාලා, ඒ බෙල්ලට ලණුව දාලා තමන්ට කැමති කැමති තැනකට ඇදගෙන යන්න පුළුවන්කම ලැබෙනවා වගේ මේ සත්වයා තෘෂ්ණාව නැමැති භව තෘෂ්ණාව නැමැති මේ ලණුවෙන් තමන්ට කැමති කැමති තැනකට ඇදගෙන යන නිසා මේ භව තණ්හාවට කියනවා භව නෙත්ති කියන වචනය. එතකොට මේ භව නෙත්ති නැතිනම් භව තණ්හාව කියන මේ මූලය හේතු කරගෙන තමයි වෙන්නේ මේ සසර දුකක පැවැත්මක් කියන දේ දෙන්නේ. එතකොට සසර දුකක පැවැත්මක් වෙන්නේ භව තණ්හාව නිසායි කියනකොට ඒ භව තණ්හාව සිදු කරන ප්‍රධානම කාරණය පිළිබඳව අපිට තේරුම් ගන්නට පුළුවන්කම තියෙනවා. පොදුවේ සියලුම භවයන් කෙරෙහි කාමාදී භවේසු පත්තනා කියලා කියනවා. කාමාදී භවයන් පිළිබඳව තියෙන ප්‍රාර්ථනාව තමයි මේ භවය භව තණ්හාව කියලා කියන්නේ. එතකොට කාම භව, රූප භව, අරූප භව කියන මේ භවයන් පිළිබඳව පවස්න තෘෂ්ණාවට කියනවා මේ භව තණ්හා කියලා. එතකොට මෙන්න මේ භව තණ්හාව පිළිබඳව අපි තේරුම් ගත යුතුයි. නිසා මොකද මේ සියලුම තන පවස්න තෘෂ්ණාව මේන් ඇතුළත් වෙන නිසා. ඒ කියන්නේ කාමාවචර ලෝකයේ රූපාවචර මට්ටමේ අරූපාවචර මට්ටම තුල විග්‍රහවන ඒ මට්ටම් වලදී අපිට කතා කරන්නට වන තණ්හාවක් තමයි භව තණ්හාව කියලා කියන්නේ. ඒ නිසා මේ සියලු තැනකට මුල් වන දෙයක් හැටියට භව තණ්හාව හඳුන්වන්නට පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ සියලුම අකුසල ධර්මයන්ට මුල් වන සියලු කෙලෙසුන්ට මුල් වන දේවල් පිළිබඳව අපි සලකා බලනකොට අපිට දකින්නට පුළුවන්කම තියෙනවා මේ සියලු අකුසල් කෙලෙසුන්ට මුල් වෙන ප්‍රධාන කෙලෙස් දෙකක්. ඒව හඳුන්වනවා මූලක් කෙලෙස් ධර්ම කියලා. එතකොට මේ මූල කෙලෙස් ධර්ම නැතිනම් මුල් වූ සියලු අකුසලයන්ට මුල් වූ කෙලෙස් පිළිබඳව අපි බලනකොට අවිද්‍යාව සහ භව තණ්හාව කියන මේ ධර්මතා දෙකක් මූල කෙලෙස් ධර්මයන්. නැතිනම් අවිද්‍යාවත් මූල කෙලෙස්ය, භව තණ්හාවත් මූල කෙලෙස්ය. අවිද්‍යාවෙන් තමයි කර්මාභියෝගණය, එමත් නැතිනම් කර්ම රැස්කිරීම කියන කාරණාව සිද්ධ වෙනවා. යම් කිසි තැනක ඒ කර්ම රැස්කිරීම සිද්ධ කරනවා නම් ඒ කර්ම රැස්කිරීම සිද්ධ කරන තැනකදී රැස් කරගත්ත ඒ කර්මයට ඒ මට්ටමින් කෙරෙන තණ්හාව සිද්ධ කරන්නේ භව තණ්හාව අනුව. කවදාවත් කර්මයකට විතරක් උපදින්නේ නැහැ. උපදින්නේ තණ්හාව නිසයි. ඒ නිසයි තෘෂ්ණාව නැමැති වඩුවයි මේ ගේ හදන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. එතකොට මේකේ ප්‍රධාන කාර්යභාරය සිද්ධ කරන කෙනා තමයි මේ භව තණ්හාව කියන කෙනා. නැතිනම් භව තණ්හාව කියන දේ. නිසා භව තණ්හාව පිළිබඳව අපි දැනගන්නට ඕනේ. මොකද යම් කිසි කෙනෙක් අපි සතුරෙකුට විරුද්ධව කටයුතු කරනකොට ඒ සතුරාගේ හැම ආකාරයේ හැසිරීමක්ම අපි දැනගෙන හිටියොත් ඔහු පරාජය කිරීම සඳහා අපිට තාම පහසුවක් තියෙනවා. අන්න ඒ වගේ තමයි මේ භව තණ්හාව කියන දේ අපිට ප්‍රහාණය කරන්නට අවශ්‍ය නම් ප්‍රහාණය කරන්නට අවශ්‍ය භව තණ්හාව පිළිබඳව අපි තොරතුරු දන්නා තරමට ඒ පිළිබඳව අපි අවබෝධයක් ඇති තරමට අපිට පහසුවක් තියෙනවා මේකෙ මිදෙන මාවත පිළිබඳව ටිකක් විමසා බලන්නට. ඉතින් භව තණ්හාව පිළිබඳව කතා කරනකොට අපි පොදුවේ කතා කරන වචනේ තමයි දුකට හේතුව ලෙස තණ්හාව කියන දේ. තණ්හාව තමයි දුකට පවත්නා හේතුව. එතකොට මේ දුකට පවත්නා හේතුව තෘෂ්ණාව වෙනකොට මේ තෘෂ්ණාව පවත්නා තැන් හයක් තියෙනවා. තෘෂ්ණාව පවතින තැන් හයක්. මොනවද තෘෂ්ණාව පවතින තැන් හය? තෘෂ්ණාව පවතින්නේ මේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ ධර්මයන් ආරම්භය. එතකොට මේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ සහ ධම්ම කියන මේ දේවල් ආරම්භය තෘෂ්ණාව පවත්නවා. මෙන්න මේ පවත්වන ලබන මේ තෘෂ්ණාව මේ හය තැනක පවත්වන තෘෂ්ණාව ආකාර තුනකින් වැඩි වෙනවා. ආකාර තුනකින් ගුණනය වෙනවා. කොහොමද? කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන. එතකොට කාම තණ්හාවේ ලක්ෂණය තමයි
ඒ රූපාදී ධර්මයන් පිළිබඳව කැමැති වෙන ස්වභාවයෙන් ඇති කර ගන්න ලබන තෘෂ්ණාවට කියනවා කාම තණ්හා කියලා. ඇහැට රූපයක් ගැටෙනකොට ඒ රූපය පිළිබඳව හිතේ ඇති කර ගන්න ලබන කාම සහගත චේතනාව බාහිර වස්තු පැත්තට පතිත කරලා අපි ඇති කර ගන්න ලබන යම් තණ්හා සහගත කෙලෙසයක් තියෙනවා. ඒකට කියනවා කාම තණ්හාව කියලා. එතකොට ඔබට ලෝකයේ තුල මිල මුදල් යන වාහන දූ දරුවෝ මේ හැම දෙයක් පිළිබඳව යම් කැමැත්තක් තියෙනවා නම් යම් ප්‍රාර්ථනාවක් තියෙනවා නම් අන්න ඒ වස්තුකාම කෙලෙස කාම කියන ඒ සියලුම දේවල් අයිති ඒ මට්ටමේ තියෙන දේවල් මේ කාම තණ්හා කියන කුලකේ නැත්නම් කාම තණ්හා කියන දෙයට. එතකොට එබඳු වූ කාම තණ්හාවකින් යුක්ත කෙනෙක්ට තව විදිහකින් තියෙනවා නම් ඒ කාම තණ්හාව තියෙන තැනම නැතිනම් ඒ රූපය පිළිබඳව මෙයක් කිසි කෙනෙකුට මෙහෙම හැඟීමක් ඇති වුණොත් ඒ රූපය ශාස්වතයි, ඒ රූපේ ලෝකෙ පවතිනවා, ඒක ලෝකෙ තියෙනවා කියලා ඇති බවට ගන්නා වූ යම් පැවැත්ම ආත්මවත් කොට ගන්නා වූ යම් දෘෂ්ටි සහගත බවක් හෝ ඇති වෙනවා නම් අන්න ඒකට කියනවා භව තණ්හාව කියලා. ඒක භවය පිළිබඳව ඇති කරගත්ත තණ්හාව. ඒ වගේම යම් කිසි කෙනෙකුට නාස්තිකත්වය පිළිබඳව උච්ඡේදය පිළිබඳව ඇති කරගත්තොත් යම් දෘෂ්ටියක්, ඒ කියන්නේ මේ කිසිම දෙයක් නැහැ, මේ දේවල් වල යථාර්ථයක් නැහැ, ඒ වගේම මේ දේවල් කිසිවක්ම නැහැ, රූපය ඇත්තේ නැහැ, මේක නැති වෙලා යනවා කියලා, ඒ නැති වෙලා යන මතු සිඳීමක් පිළිබඳව මේක මෙතනින් නැති වෙලා යනවා, මේ කය නැති වීම, මේ සියල්ලම නැති වෙලා යනවා ආදී ලෙස ඇති කරගන්න ලබන උච්ඡේද සහගත යම් දැක්මක් තියෙනවා නම් මේක කියනවා විභවය පිළිබඳව තියෙන තණ්හාවක් කියලා. විභවය පිළිබඳව තියෙන කැමැත්තක් කියලා. එතකොට මෙන්න මේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මේ තුන් ආකාර තෘෂ්ණාවක තමයි පිටුනේ අපි අපේ ජීවිතය අරගෙන යන්නේ. එතකොට මේ තුන් ආකාර තෘෂ්ණාව රූපය අරඹය, සද්දේ, ගන්ධේ, රසේ, ස්පර්ශය, ධර්මයන් අරඹය යෙදෙනකොට අන්න 18 ආකාර තෘෂ්ණාවක් බවට පත් වෙනවා. එක ආකාර 18ක තෘෂ්ණාවක්. ඒ වගේම ඒ තණ්හාවම ආධ්‍යාත්මික ධර්ම සහ බාහිර ධර්ම, ආධ්‍යාත්මික ආයතන සහ බාහිර ආයතන වශයෙන් දෙපැත්තකට බෙදෙනකොට ඒ 12කට ගුණණය වෙනකොට ඒකට 36 ආකාර තෘෂ්ණාවක් නවතේ ආධ්‍යාත්මික 18යි සහ බාහිර වශයෙන් ඇති කරගන්න 18. ඒ වගේ මේක අතීත අනාගත වර්තමාන වශයෙන් ත්‍රිකාලිකව අපි පවත්වන තෘෂ්ණා ඡන්දය කියන එකෙන් 108 ආකාරයකට තණ්හාව පිළිබඳව කතා කරනවා. එතකොට මෙන්න මේ සෑම තැනකදීම භව තණ්හාව කියන එක තමාගේ කෘත්‍ය ප්‍රධාන වශයෙන්ම සිද්ධ කරලා තියෙනවා. නැතිනම් මේ හැම තැනකටම මූල පදනමක් ලෙස භව තණ්හාව හඳුන්වන්නට පුළුවන්. මේ භව තණ්හාව කියන වචනය පිළිබඳව අපි කතා කරනකොට භව තණ්හාව කියන එක ධර්මයේ තුල විග්‍රහ කරනකොට ඒ ඒ පරයයන් ඒ ඒ දහම් ණය ක්‍රමයන් පිළිබඳව අපි විමසා බලනකොට ඒ ඒ තැනදී විවිධාකාරයේ විස්තර වෙනවා. එහෙමත් නැත්නම් වෙනස් විග්‍රහ වෙනවා. දැන් කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියනකොට රූප අරූප භවයන් පිළිබඳව පවත්නා තෘෂ්ණාව තමයි මේ භව තණ්හාව කියන්නේ කියලා එක තැනකදී විස්තර කරනවා. ඒ වගේම තවත් තැනකදී මේ භව තණ්හාව පිළිබඳව විස්තර කරනකොට මේ භවේසු පත්තනයි මතකිනම් භවයන් පිළිබඳව ඇති ප්‍රාර්ථනා සංඛ්‍යාත තෘෂ්ණාව කාමාදී භවයන් කෙරෙහි ඇති තෘෂ්ණාව කියලා විස්තර කරනවා. විශේෂයෙන්ම දැන් අර තුනම විස්තර කරනකොට කාමය يعني කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන තුනම විස්තර කරනකොට එතනදී භව තණ්හාව රූප අරූප භූමීන් වලට අයිති දෙයක් හැටියට දක්වනවා. හේතුව තමයි කාම තණ්හාවෙන් කාමයක් භව තණ්හාවක් එක්ක ඉදිරිය තමයි ඇති වෙන්නේ. නමුත් කාමය තමයි ප්‍රධාන වෙන්නේ. ඒ නිසා එතනදී කාම තණ්හාව කියන එක මේ ලෝකේ පැවැත්ම විදිහට වෙනමම කතා කරන නිසා කාම ලෝකයේ සාධාරණව රූප අරූප ධාතුන් තමයි එතන භව තණ්හා කියන වචනයෙන් විස්තර වෙන්නේ. නමුත් මේ මූල කිලේසාදී ධර්මයන් පිළිබඳව විස්තර කරනකොට අවිද්‍යාච භව තණ්හාච කියලා අවිද්‍යාව සහ භව තණ්හාවයි කියලා දක්වනකොට අන්න ඒ වගේ ස්ථානවල යෙදෙන භව තණ්හාවට
මේ සියලුම කාම කාමයේ පිළිබඳව තියෙන තණ්හාවක් භවයේ පිළිබඳව තියෙන තණ්හාවක් විභවයේ පිළිබඳව තියෙන තණ්හාවක් මේ ඔක්කොම ඇතුළත් වෙනවා. ඒක මෙන්න මේ විදිහට ඇති කරගත්ත සියලු ආකාර තෘෂ්ණාවම පොදුවේ භව තණ්හාව කියන තැනින් අපිට කතා කරන්න පුළුවන්කම තියෙනවා. එතන මොකද්ද මේ භව තණ්හාව කියලා කියන්නේ? ඒක භව තණ්හාව පිළිබඳව අපි තේරුම් ගන්නකොට අපිට මේ භව දිට්ඨිය සහ භවයේ පිළිබඳව තේරුම් ගැනීමක් වැදගත් වෙනවා. භවය කියලා කියන්නේ පිටු භවන්ති සස්සත භවය කියලා කියන්නේ ශාස්ත්‍රගත ගතිගත්වේ. ඒ කියන්නේ ලෝකෙ පවතිනවා කියන ගත්තකම බාහිර වෛශේක ලෝකය අපිට විශේෂන ලෝකය තියෙනවා පවතින දෙයක්. ඒ පවතින ලෝකෙ තමයි අපි ජීවත් වෙන්නේ කියලා මේ විදිහට අපි ජීවත් වෙන තැන නැතිනම් අපි පවත්නා තැන පිළිබඳව ගන්නා කමට කියනවා ශාස්ත්‍රගත සහිත කම කියලා. ඒ කියන්නේ සාස්ත්‍යය කියලා ලෝකේ තියෙනවා ඇති බවට ඒ නිත්‍ය සංඥාවක් තුළ මේක පවතින දෙයක් හැටියට ග්‍රහණය කරගත්තම තමයි භවය කියලා කියන්නේ. එතකොට සමහර වෙලාවට මේ දැන් අපි භවය පිළිබඳව ඔය බාහිර පවතින කම නැතිනම් ලෝකේ මේ ඇති බවට හමුවන කමයි කියලා කිව්වහම ඇතැම් කෙනෙක් අපි දැක්ක තැන් වල විවේචනයක් පවා සිදු කරලා තියෙනවා කොහොමද භවය කියන්නේ පවතින කමයි කියලා කියන්නේ කියලා. එතකොට භවය පිළිබඳව බුදුරජාණන් වහන්සේ ලබා දෙන අර්ථකථනය ඒ තැනට අනුරූපව අපි දත යුතු වෙනවා. භවය පිළිබඳව බුදුරජාණන් වහන්සේ හැමතැනකදීම දේශනා කරේ කාම භව රූප භව අරූප භව කියලා නෙමෙයි. භවය පිළිබඳව දේශනා කරන බුදුරජාණන් වහන්සේ ඇතැම් තැනකදී වේදනා සංඥා සංස්කාර කියලා ස්කන්ධ ධර්මයන් ගැනුත් පෙන්වනවා. සමහර තැනකදී කාම භව රූප භව අරූප භව කියලා ඒ විදිහටත් දක්වනවා. ඒ වගේම ඇතැම් තැනකදී පිළිබඳව විග්‍රහ කරනකොට මේ භවන්ති සසතං කියලා භවය කියලා කියන්නේ ශාස්ත්‍රයයි කියලා කියනවා. එතකොට ඒ තැන උපාදානය නිසා හටගන්න භවය කියන දෙයින් ඒ තැනක පැවැත්ම සකස් කරලා දෙනවා. පැවැත්ම සකස් කරලා දෙන්නේ පවතින භූමියක් සකස් කරලා දෙන්නේ. ඒ කියන්නේ යම් තැනක පිහිටා සිටීමක් විදිහට තමයි මේ භවය කියන දේ පවත්වන්නේ. එතකොට මේ පිහිටා සිටින්නට යම් කිසි දේවල් ලෝකෙ තුල හම්බ වෙනවා නම් ඒ හමුවන හැම තැනකදීම ඔහුට ඒ භවය කියන දේ තියෙනවා. ඒක අපි හොඳින් දත යුතුයි. මේකට අපි ඈඳාගත්තොත් මාළුක්‍ය පුත්තු සූත්‍රයේදී මාළුක්‍ය පුත්තු හාමුදුරන්ට බුදුරජාණන් වහන්සේ දිට්ඨ සුත්ත මුත්ත විඤ්ඤාත කියන ධර්මයන් පිළිබඳව නෝනින් දකින්නට කියලා දේශනා කරන තැනදී දිට්ඨේ දිට්ඨමත්තං සුතේ සුතමත්තං මුතේ මුතමත්තං විඤ්ඤාතේ විඤ්ඤාතමත්තං කියලා යම් කිසි කෙනෙක් දකිනවා නම් එබඳු දකින කෙනාට ඒහා සමග පැවැත්මක් ඔහුට ඇත්තේ නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යතෝත්තං මාළුක්‍ය පුත්ත නැතේන. මාළුක්‍ය පුත්ත ඔබ ඒහා සමග නැහැ. ඇයි? දැකීම හා සමග ඔබ නැහැ. දැකීම මාත්‍රයෙන් ඉවරයි කියලා ඔබ දකිනවා නම් ඒ දැකපු දෙයත් එක්ක ඔබ ඉන්නවා කියලා දේ ගොඩනගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. මොකද මමත්වයේ ගොඩනගලා තින්නේ පවතින දෙයත් එක්ක. එතකොට ඒ විතරක් නෙමෙයි යතුත්වම් මාළුක්‍ය පුත්තන තේන තතුත්වම් මාළුක්‍ය පුත්තන තත්ත කියලා. මාළුක්‍ය පුත්ත යමක් හා සමග ඔබ නැත්තම් තතුත්වම් මාළුක්‍ය පුත්තන තත්ත මාළුක්‍ය පුත්ත ඒ හේතුවෙන් ඔබ එතන නෑ කියලා. එතකොට අන්නේ එතන නෑ කියලා කිව්වෙ එතන පිහිටා සිටීමක් නෑ කියන එක, එතන පැවැත්මක් නෑ කියන එක. එතකොට යම් කිසි විදිහකින් දිට්ඨ සුත මුත විඤ්ඤාත කියන මේ ධර්මයන් පිළිබඳව පැවැත්මක් තියෙනවා නම් ඒ ධර්මයන් පිළිබඳව ලෝකෙ තුල තියෙනවා කියලා ගන්න කමක් තියෙනවා නම් අන්නේ ඒ පැවැත්ම පිළිබඳව ඇතැයි කියලා අපි ගන්න සංකල්පය පිළිබඳව අපි ටිකක් නොනින් මෙහි කියලා බලන්නට ඕන. අන්නේ ඇතයි කියලා අපි ගන්නකොට පින්නතුනි ඒ පවත්නා දේ පිළිබඳව තමයි අපිට මේ ලෝකය තුළ ඇසුරු කරන්නට තෘෂ්ණා ඡන්දේ පවත්වන්නේ. ඒ කියන්නේ ඒ භූමිය මත පිහිටා සිටලා තමයි අපි ඉදිරි දේවල් සියල්ලක්ම සිද්ධ කරගෙන යන්නේ. එතකොට යම් කිසි තැනක පිහිටා සිටින්නට තැනක් නැත්නම්, ඒ කියන්නේ මේ භවයේ පිහිටා සිටීමක් නැත්නම් එතකොට අපිට ඇසුරු කරන්නට මේ තෘෂ්ණාව පවත්වන්නට භූමියක් හම්බ වෙන්නේ නැහැ. මේ හැමදේම දරාගෙන සිටින තැන වගේ තමයි මේ භවය කියලා කියන්නේ. කියන්නේ පවතින දේ පිළිබඳව අපිට තියෙන සංඥාව, පවතින දේ පිළිබඳව අපිට තියෙන හැඟීම. එතකොට මෙන්න මේ පැවැත්මක් පිළිබඳව, ශාස්වතයක් පිළිබඳව අපිට යම් හැඟීමක් තියෙනවා නම් අන්න ඒකට කියනවා භවය කියලා.
එතකොට අන්න ඒ පැවැත්ම සමග ඇති කරගන්න යම් කිසි තණ්හාවක් තියෙනවා. ඒ පැවැත්ම සමග ඇති කරගනු ලබන යම් කිසි දෘෂ්ටියක් තියෙනවා නම් අන්න ඒකට තමයි කියන්නේ භව මේ ද්විතිය සහ භව තණ්හාව කියලා කියන්නේ. එතකොට භව තණ්හාවේ ලක්ෂණය තමයි හැම වෙලාවකදීම ඒ තෘෂ්ණාව පැවැත්වීම සඳහා භූමිය සකස් කළ දෙන දේ සිද්ධ කළ දෙන එක. ඒ කියන්නේ කාමයේ වශයෙන් කාම තණ්හාව පවත්වන්න, රූප රූප දේවල් පිළිබඳව තණ්හාව පවත්වන්න, විභවයේ පිළිබඳව තණ්හාව පවත්වන්නට මේ භව ධිට්ඨිය කියන එක නැතිනම් භව තණ්හාව කියන එක ප්‍රධාන වශයෙන්ම උපකාර කරලා තියෙනවා. එනිසායි භව තණ්හාව මෙතනදී මූලික වෙන්නේ. ඒකයි මාළෝක්‍ය පුත්තාමඳුරට බුදුරජාණන් වහන්සේ දේශනා කරේ ධිට්ඨ සුත්තමුත් විඤ්ඤාත කියන දේවල් ටික ඒ මාත්‍රයෙන් නැති වෙලා යනවා කියලා දැක්කොත් මාළෝක්‍ය පුත්තාමඳුරන්ට ඔබ ඒ හා සමග නැහැ. ඔබ ඒ හා සමග නැත්තම් ඔබට පිහිටා සිටින්න තරම්. එතකොට අන්නේ පිහිටා සිටිනවා කියන එක තමයි මෙතනදී අවේ කියන තැනින් දැක්ස් කරන්නේ. එතකොට යම් විදිහකින් එකන පිහිටා සිටීමක් නැත්තම් මේ විද හුරා උභය මන්තරේ එයා මේ ලෝකේ ජීවත් වෙන කෙනෙක් නෙමෙයි. ඒ වගේම න හුරා එයා පරලොව ජීවත් වෙන කෙනෙක් නෙමෙයි. ඒ වගේම න උභය මන්තරේ මේ දෙක අතර ජීවත් වෙන කෙනෙකුත් නෙමෙයි. ඒ සේවන්තෝ දුක්ඛස්සති මේක තමයි මානුෂ්‍ය දුක්ඛ දුකේ කෙලවර කියන බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට දැන් යම් තැනක පිහිටා සිටින් නැත්නම් ඒ පිහිටා නොසිටින කෙනාට මෙලොව පැවැත්මක් ලැබෙන්නේ නැහැ. ඒ මෙලොව පැවැත්මක් නැත්නම් උන්ට විෂය වන ලෝකය හසු වෙන තැනක් එකම ආයතනයකවත් හමු නොවන නිසා විෂය වන ධර්මතාවයන්ගේ පැවැත්මක් එකම ආයතනයකවත් හමු වෙන නිසා තමයි උට මෙලොවක් නැත්තේ. එතකොට මෙලොව නැතිනම් මෙලොව ජීවත් වෙන කෙනෙක් ඉන්න තැන පුළුවන් කමක් ඇත්තෙත් නැහැ. එතකොට ඒ පුද්ගල බවක් නැති වෙලා ගිහිල්ලා ඒ වගේම මෙලොව සහ මෙලොව ජීවත් වෙන කෙනෙක් නැති වෙනකොට පරලොව යන්න කෙනෙක් ඇත්තෙත් නැහැ. එමත් නැතිනම් වෙනත් ලෝකයකට යන්න කෙනෙක් ඇත්තෙත් නැහැ. එයාට පරලොවත් නැති වෙලා ගිහිල්ලා මේ දෙක අතරතුර කොහෙවත් ඉන්නවත් නැමේ. ඒ සේවන්තෝ දුක්ඛස්සති මානුෂික පුත්‍ර මේක තමයි දුකේ කියලා බුදුරජාණන් වහන්සේ මෙන්න මේ භවයේ නැමැති මේ දේ සිදු දැවලා එලොව මෙලොව පරලොව මේ ආදී සියලුම දේවල් වල ශොන්නේපත් කිරීමෙන් නැතිනම් ෂේ කිරීමෙන් ලබා ගන්නා දුකේ කෙලවර පිළිබඳව දේශනා කරනවා. ඒ කියන්නේ භවය සිඳ දැමීම තුළ භව නිරෝධය කියන කාරණාව තුළ උපදෝගත්ත නිර්වාණය කියන දේ ගැන කතා කරනවා. ඒ නිසා මේ භවයේ පිළිබඳව අපි කතා කරනකොට මෙන්න මේ ශාස්ත්‍රක සහගත භවය නැතිනම් පැවැත්මක් සහිතව අපිට හමු වන භවය කියන දේ පිළිබඳව අපි තේරුම් ගන්න අවශ්‍යයි. ලෝකයේ තුල ඒ පවතිනවා කියලා ගත්ත සංකල්පනාව මත තමයි තියෙන්නේ අපේ සියලු ආකාර ජීවිතය පවතින්නේ. නැතිනම් සියලු ආකාරයෙන් අපි ජීවිතය අරගෙන යන්නේ අන්නේ පවතිනවා කියලා ගත්ත භව සංකල්පනාව මත. එතකොට මේ භව සංකල්පයේ යම් විදිහකින් අපි ළඟ දියුණු වෙනවා නම් මේ භව සංකල්පනාව අපි ළඟ වැඩෙනවා නම් අන්න ඒ සෑම අවස්ථාවකම අපිට මේ ලෝකෙ පිහිටා සිටින්නට පැවැත්මට තැනක් තියෙනවා. අපේ ජීවිතය කියන දේ අපිට හම්බෙලා තියෙන අන්නේ ඒත් එක්කම. ඒ කියන්නේ අද දවසේ දින කාම භූමියේ ඉන්න සත්‍යයන් හැටියට නම් අපි කැමැති විය යුතු, ඇලිය යුතු, අපේ කැමැත්ත අනුව ලෝකෙ පවතින දේවල් එළි තියනවා කියලා ඇති කරගත්ත සංකල්පනාවක් තියෙනවා. ඒ විදිහට ඇති කරගත්ත අදහසක් අපේ මනස තුල තියෙනවා. අන්න ඒ අදහසත් එක්ක තමයි පින්නතුනේ අපි ජීවත් වෙන්නේ. එතකොට ඒ අදහසත් එක්ක ජීවත් වෙනකොට අපේ ජීවිතය තුළ පින්නතුනේ නිකම්ම මෙහි ඇති කරගන්න සංකල්ප බාහ්‍ය ලෝකෙට පතිත කරන ඒ කාමය විඳින මට්ටමේ දේවල් පවතිනවා කියන තැනක ඒ මනෝභාවය අපිට තියෙනවා. ඒ මනෝභාවය තියෙනකන් අපිට කාම ලෝකෙ මිදෙන්න පුළුවන් කමක් නැත්තේ නෑ. කාම ලෝකයේ පැවැත්ම කියන එක නිකම්ම නිර්මාණය වෙලා තියෙනවා. අන්න ඒක තමයි භව තණ්හාවේ තියෙන ලක්ෂණය. ඒ ඒ තැනට ඔබ අලවා තබන කම, ඒ ඒ තැන ඇති බවට ඔබට ප්‍රතිනිර්මාණය කරලා දෙන කම තමයි මේ භවයේ කියන භව තණ්හාව කියන දේ ලක්ෂණය බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් මේ භව තණ්හාව කියන එක මේ මෙන්න මෙතන දිනුයි හටගත්තේ කියලා කාටවත් අතීත කෙලවර භව තණ්හාවේ දක්වන්න පුළුවන් කමක් නැත්තේ. කිසිම තැනක භව තණ්හාවේ අතීත කෙලවරක් දක්වන්න පුළුවන් කමක් නැත්තේ. හැබැයි භව තණ්හාවේ අතීත කෙලවරක් දක්වන්නට බැරි වුණාට කෙනෙකුට දක්වන්න පුළුවන් එක දෙයක් තියෙනවා.
ඒ තමයි භවතණ්හාවේ අතීත කෙලවරක් දක්වන්නට බැරි වුණාට භවතණ්හාවේ ඇති ඉදප්පච්චේතාවය දක්වන්න පුළුවන්කම තියෙනවා. ඉදප්පච්චේතාවය කියලා කියන්නේ පින්නතුනේ මේ ප්‍රත්‍යතාවේ මත නැතිනම් මෙන්න මේ හේතුව නිසා මේ දේ ප්‍රත්‍ය කරගෙනයි මේ හටගත්තේ කියලා අස්මින් සතිය දන්නෝටි. ඒකට මේ අස්මින් සතිය දන්නෝටි මේ ඇති කල්හි මේ වෙනවා කියලා ගන්න මෙන්න ඉදප්පච්චේතාවයේ පෙන්වන්නට පුළුවන්කම තියෙනවා. මේක නැති වුණොත් මේක නැති වෙනවා. එතකොට මේ ඇති වුණොත් ඇති වෙනවා කියන තැනදී මොකක්ද ඒ භව සංඝාවට තියෙන හේතුව කියලා අපි විමසා බැලිය යුතු වෙනවා. එතකොට භව සංඝම් පහම් වික්කවේ සාහාරං වදාමි. මහණෙනි මම භව සංඝාව කියන එක ඉදප්පච්චේතාවයකින් යුක්තයි. ඒ නිසා භව සංඝාව කියන එක සාහාරං වදාමි. මහණෙනි මම ආහාර සහිත වූවක් වට කියනවා. එතකොට මොනවද මේ භව තණ්හාවට තියෙන ආහාර සහිත බව? මේක අනාහාර වෙන්නේ නැහැ කොයි වෙලාවකවත්. අවිද්‍යාතිස්ස වචනියන් ඒ භව තණ්හාවට ආහාර වෙන දෙයට අපි මොකද්ද කියන්නට ඕනේ? භව තණ්හාවට ආහාරයේ බවට පත් වෙන පින්නතුනි අවිද්‍යාව කියන දේ. එතකොට අවිද්‍යාව තමයි භව තණ්හාවට ආහාරය. යම් කිසි තැනක අවිද්‍යාව තියෙනවා නම් අවිද්‍යාව තියෙන තැනක භවතණ්හාව කියන දේ හට ගන්නවා. භවතණ්හාව ඇත්නම් අවිද්‍යාවේ පැවැත්ම තියෙනවා. අවිද්‍යාවේ පැවැත්ම යම් තැනක තියෙනවා නම් එතන භවතණ්හාවේ පැවැත්මක් පේනවා. එතකොට මෙන්න මේ නිසා තමයි අවිද්‍යාව අනුසය තිබුණත් නැත්නම් අවිද්‍යාව සිඳලා නැති තාක් ප්‍රතිසන්දී පිණිස අරගෙන යන්න පුළුවන් කම තණ්හාව නිසා සකස් කරලා දෙන කම සිද්ධ කරන්නේ. එනිසා භව තණ්හාවට යමක් හේතුයි නම් යම් භව තණ්හාව යමක් ආහාර කොට පවතිනවා නම් ඒ භව තණ්හාව ආහාර කොට පවතින පිණිසුනි මේ කියන අවිද්‍යාව. අවිද්‍යාව ආහාරය කරගෙන තමයි භව තණ්හාව කියන දේ දියුණු වෙන්නේ, භව තණ්හාව කියන දේ වැඩෙන්නේ. එතකොට අවිද්‍යාව කියලා කියන දේ පිළිබඳව අපි දන්නවා මොකද්ද අවිද්‍යාව කියන්නේ කියලා. අවිද්‍යාව කියලා කියන්නේ මේ දුක්ඛේ අඥාන දුක්ඛ සමුදය අඥාන දුක්ඛ නිරෝධේ අඥාන දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය අඥානං කියන මෙන්න මේ අවිද්‍යාව. දුක ගැන දන්නේ නැහැ, දුකේ හට ගැනීම කියන දේ දන්නේ නැහැ, දුකේ වැය වීම කියන දේ දන්නේ නැහැ, නැත්නම් දුක්ඛ නිරෝධය පිළිබඳව දන්නේ නැහැ, දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාව පිළිබඳව දන්නේ නැහැ කියලා ඇති කරගත්ත නොදන්නාකම තමයි අවිද්‍යාව කියලා කියන්නේ. ඉතින් නොදන්නාකම ඇති තැනක අපි අර මුලින් සිහිපත් කළා වගේම සිද්ධ කරන දේ තමයි කර්ම රැස් කර ගැනීම. තණ්හාවට පුළුවන් කමක් තිබුණේ නැහැ කෙනෙක්ව සසරට අරගෙන යන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. තණ්හාවට විතරක් ඒ දේ කරන්න පුළුවන් කමක් නැහැ. ඒකට කර්මයක් අවශ්‍යයි. කර්මයකට විතරක් පුළුවන් කමක් නැහැ කෙනෙක්ව සසරට අරගෙන යන්න. ඒකට තණ්හාවක් අවශ්‍යයි. එතකොට ඒ කර්මයට තණ්හා කරපු නිසා තමයි කෙනෙක් උපදින්නේ. ඒ වගේම තමයි ඒ කර්ම කරන්න පුළුවන් කමක් නැහැ යථාර්ථවාදී දැක්මකින්. නැතිනම් යථාභූත ස්වභාවය යම් තැනක අවබෝධයක් තියෙනවා නම් එතන කර්ම රැස් කර ගැනීමක් නැහැ. එහෙනම් කර්ම රැස් කර ගැනීම කියන දේ පෙනෙන්නේ යථාර්ථය පිළිබඳව අවබෝධයක් නැති තැනක. ඇත්ත ඇති හැටියට නොදන්නා තැනක තමයි පින්නතුනේ අවිද්‍යාව කියන දේ අපට පෙනෙන්නේ. එතකොට ඇත්ත ඇති හැටි නොදන්නාකම කියනකොට අපිට එතනදී අවිද්‍යාවේ කෘත්‍ය අවිද්‍යාවේ ඇති කර්තව්‍ය පිළිබඳව ටිකක් බලන්නට වෙනවා. අවිද්‍යාවෙන් සිද්ධ කළ තියෙන මොකද්ද? අවිද්‍යාවෙන් සිද්ධ කළ තියෙන දේ තමයි ඇත්ත යථාර්ථයේ වහලා දාලා තියෙන්නේ. මොකේද මේ ඇත්ත වැහුවේ? නැතිනම් යථාර්ථයේ පෙන්වා නොදුන්නේ කුමන ධර්මයකද? යථාර්ථයේ පෙන්වා නොදුන්නේ මේ ස්කන්ධ ධර්මතා පංචකේ ඉමත් නැතිනම් රූප වේදනා සංඥා සංස්කාර විඥාන කියන මේ ධර්මයන්ගේ යථාර්ථය පෙන්වා දුන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා භූතය පිළිබඳව පෙන්වා දුන්නේ නැහැ. ූපරිත දේ පිළිබඳව පෙන්වා දෙන්නේ නැති කම. ඒකට මෙන්න මේ නොදන්නා අවිද්‍යාව තමයි මෙතනදී අවිද්‍යාව කියලා කතා කරන්නේ. ඒ නොදන්නා අවිද්‍යාව නිසා කෙනෙක් මොකද කරගන්නේ? ඒ කියන්නේ ූපරිදිදී යථාර්ථය පිළිබඳව යථාර්ථවාදීව ස්කන්ධ ධර්මයන් නොදන්නාකම නිසා ඒ දේවල් උපාදාන සහිතව ඇසුරු කරන කමක ජීවත් වෙනවා. නැතිනම් ඒ දේවල් බොහොම දැඩිව ග්‍රහණය කරගන්න කමක් සිද්ධ කරනවා. අන්න ඒ නිසා තමයි භව තණ්හාවේ පැවැත්ම පේන්නේ.
අවිද්‍යාව යම් තැනක නැත්නම් එතන භවතණ්හාව කියන දේ යෙදෙන්නේ නැහැ නේද? අවිද්‍යාව යම් තැනක නැත්නම් එතන භවතණ්හාව කියන එක යෙදෙන්නේ නැහැ. භවතණ්හාවේ පැවැත්මක් නැහැ අවිද්‍යාව නැති තැනක. එනිසා අවිද්‍යාවේ පැවැත්ම මත තමයි භවතණ්හාවේ පැවැත්මක් පෙනෙන්නේ. අවිද්‍යාව කියන දේ මේ දුක්ඛේ අඥානං කියනකොට සංකත ධර්මයන්ගේ සංකත ලක්ෂණේ නොදන්නාකම සංකත ධර්මයන්ගේ සංකත ලක්ෂණේ නොදන්නාකම කියනකොට පින්නතුනි හේතු නිසා සකස් වන දේ පිළිබඳව අවබෝධයක් ඇත්තේ නැහැ. ඒ දේ හේතු නැති වෙනකොට නැති වුණා කියලා අවබෝධයක් ඇත්තෙත් නැහැ. ඒ නිසා අටගෙන නැති වුණ ධර්මයන් පිළිබඳව නොදන්නාකම නිසා තමයි ඒ දේවල් පවතිනවා කියලා ගන්නකම තියෙන්නේ. ඒ ධර්මයන් පිළිබඳව ඇති ඒ නොදන්නාකම නිසා තමයි ඒ දේවල් ලෝකේ පවතිනවා කියලා ගන්න දේ සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ භවය කියන දේ හදාගන්න පදනම සකස් කරලා දෙන්නේ කුමක් නිසාද පින්නතුනේ? අර ලෝකෙ තුල පවත්තුණු රූපාදී ධර්මයන් පිළිබඳව තිබුණු නොදන්නාකම. ඒක හේතු නිසා හටගත්ත කියන කම දන්නේ නැහැ. ඒ වගේම හේතු නැති වෙනකොට නැති වෙලා ගියා කියන එක දන්නේ නැහැ. බුදුරජාණන්සේ දේශනා කරන්නේ දෙයක් නිසා ඒ විඥාන සම්බෝධි. මේ හේතු දෙකක් නිසා තමයි විඥානය හටගන්නේ. මොන හේතු දෙකක් නිසාද? ඇස සහ රූපේ කියන මේ හේතු දෙක නිසා මේ දෙක ප්‍රත්‍ය කරගෙන විඥානය හටගන්නවා. එතකොට මේ දේ ප්‍රත්‍ය කරගෙන මේ දේ මත පිහිටා විඥානයේ චක්කු විඥානය හටගන්නකොට ඇහැ අනිත්‍යයි. ඇහැ කියන දේ සංකතයි. ඇහැ කියන දේ පරිණාමපන්නයි. රූපේ කියන එක අනිත්‍යයි. රූපේ කියන එක සංකතයි. රූපේ කියන එක පරිණාමපන්නයි. ඉතින් ඇහැ රූප සංකත ධර්මයක් නම් ඇහැ රූප කියන එක හේතු නිසා සකස් වන දෙයක් නම් මේ දෙක ඇසුරු කරගත්ත විඥානය නැතිනම් මේ දෙක ඇති තැනක පේන විඥානය කොයි වෙලාවකවත් නිත්‍ය වෙන්න පුළුවන් කමක් නැත්තේ නෑ. මේ දෙක මත පිහිටා සිටින විඥානය කොයි වෙලාවකවත් එක දිගට තියනවා වෙන්න පුළුවන් කමක් නැත්තේ. එනිසා ඒ විඥානයත් අනිත්‍යයි. දැන් චක්කු විඥානය අනිත්‍යයි කියන මේ දේ ගොඩනැගුවේ ඇයි? ඒ දේ ගොඩනැගුවේ හේතුවක් ඇතිව. මොකක්ද එතන ඒ දේ ගොඩනගන්නට හේතුනේ? ඒක චක්කු විඥානය කියන දේ ඇති කරන්නට හේතුන පදනම බින්දා. ඒ කියන්නේ ඇහැ රූප මත තමයි ඇහැ රූප අනුව ගිහිල්ලා තමයි චක්කු විඥානය කියන දේ ඉපදුනේ. හැබැයි ඒ හේතු ටික නැති වෙලා යනවා. ඒ හේතු ටික නැති වෙනකොට චක්කු විඥාණයට තියෙන පුළුවන් කමක් නැත්තේ නෑ. එතකොට දැන් හේතු ටික තියෙනකොට ඵලය නැති වෙලා යනවා කියලා නෙමෙයි කියන්නේ. මේ හේතු ටික නැති වෙනකොට ඵලය නැති වෙනවා කියන්නේ. දැන් චක්කු විඥාණය කියන එක චක්කුංච පටිච්ච රූපේච කියනකොට ඇසද රූපේද නිසා හට ගන්න දෙයක් වෙනකොට ඇස රූප කියන දේ පුරේජාතව කලින් හටගෙන තියෙන තැනක තමයි චක්කු විඥාණය පස්සේ ඇති වෙන්නේ. එතකොට ඒ චක්කු විඥානයේ පස්සේ හටගත්ත ධර්මයක් වෙලා චක්කු විඥානය තියෙනකොට රූපය කියන දේ නැති වෙලා යන්නේ නැහැ. චක්කු විඥානය වෙනම තියෙනකොට ඇහැ කියන එක නැති වෙලා යන්නේ. ඒ වගේම ඇහැ රූප දෙක නැති වෙලා යනකොට චක්කු විඥානය කියන එක තියෙන්නේ නැහැ. එතකොට මේ ධර්මතාව ටික අනිත්‍ය නිසා චක්කු විඥානයත් අනිත්‍යයි කියලා කියනවා. මොකද මේ ධර්මයන්ගේ එකක් එකක හෝ නැතිවීමෙන් දෙදෙනෙකුගේ හෝ නැතිවීමෙන් තිදනාගේම නැතිවීම කියන දේ සිදු වෙනවා. ඒ නිසා අපිට මේ අනිත්‍යතාවය මේ ධර්මයන්ගේ නොපවත්නා බව හටගෙන ඉතුරු නැතුව නැති වෙන ස්වභාවය පිළිබඳව අපිට තේරුම් ගන්නට වෙනවා. එතකොට මෙන්න මේ හටගෙන ඉතුරු නැතුව නැති වෙන බව පිළිබඳව අපි තේරුම් ගන්නකොට පින්තුනේ අපිට දකින්න පුළුවන් මේ සංකත ධර්මයන්ගේ සංකත ලක්ෂණ හේතු නිසා හටගත්ත ධර්මය හේතු නැති වෙනකොට නැති වෙලා යනවා කියන එක. ඒක හේතු නිසා හටගත්ත ධර්මය හේතු නැති වෙනකොට යම් තැනක නැති වෙලා යනවා නම් ඒ හේතු නැතිවීමෙන් නැති වෙන ඒ සංකත ධර්මයන්ගේ දැකීමම තමයි අවිද්‍යාව නැති කිරීම වෙන්නේ. අවිද්‍යාව නිරෝධයේ බවට පත් වෙනවා. ඒකේ අවිද්‍යාව යම් තැනක නැත්නම් අවිද්‍යාව නිරෝධයේ තුල ලබාගත් දෙයට කියනවා පින්නතුනි විද්‍යාව කියලා. අවිද්‍යා නිරෝධය තුළ ඒ උපදෝගත් දෙයට කියනවා විද්‍යාව කියලා. එතකොට මේ විද්‍යාව තුළ තමයි පින්නතුනි කෙනෙකුට පුළුවන්කම තියෙන්නේ අර සංකත ලක්ෂණ පිළිබඳව දකින්න ඒ උපදෝගත් දෙය පිළිබඳව. ඒ අවිද්‍යා නිරෝධය නිසා මොකද වෙන්නේ? අර පවතින දෙයක් ලෝකේ හම්බ වෙන්නේ නැහැ. ඒකයි මානුක්‍ය පුත්‍ර සූත්‍රයේදී මානුක්‍ය පුත්‍ර හාමුදුරුවන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ
මේ ලෝකේ දිට්ඨ සුත්ත මුත්ත විඤ්ඤාත කියන දේවල් ආරම්භය තමයි ලෝකේ මමත්වය කියන දේ පෙනෙන්නේ. එතකොට මේ ලෝකේ මමත්වය කියන දේ පෙනෙන දිට්ඨ සුත්ත මුත්ත විඤ්ඤාත කියන මේ ධර්මයන් ආරම්භය යම් කිසි කෙනෙකුට දිට්ඨේ දිට්ඨමත්තං සුතේ සුතමත්තං මුතේ මුතමත්තං විඤ්ඤාතේ විඤ්ඤාතමත්තං කියන ඥානය ප්‍රඥාව අවබෝධය උපදව ගන්න පුළුවන් නම් අන්න එබඳු අවබෝධයක් තියෙන කෙනාට ඒ හා සමග ජීවත් වෙන තමන්ම හම්බ වෙන්නේ. ඒ කියන්නේ රූපයක් එක්ක මම ඉන්නවා කියලා රූපේ දකින්න මාව මේ පැත්තෙන් හම්බ වෙන්නේ. සත්‍ය අහන මම ඉන්නවා කියලා ඒක අහන මාව මේ පැත්තෙන් නිර්මාණය වෙන්නේ නැහැ. දැන් අපිට බාහිරය විතරක් නෙමෙයි පිටින් ඇසුරු වෙන්නේ. බාහිරයට අනුරූපව මේ පැත්තේ ඇති කරගන්න පුද්ගල භාවය නිකම්ම නිර්මාණය වෙනවා. මොකද ඒ දේ හා සමග ඉන්න කෙනා ඒ දේ විඳුණු ලබන පුද්ගලයා මේ පැත්තේ ඉන්න කම නිසා තමයි මේක මේ විදිහට වෙන්නේ. එතකොට ඒ බාහිර පවතින රූපය බාහිර ඇති බවට ගන්න කම යම් කිසි තැනක යම් කෙනෙකුට තියෙනවා නම් අන්න ඒ ඇති බවට ගත්ත ඒ ලක්ෂණය නිසා ඒක ලෝකේ පවතිනවා කියලා ගත්ත ඒ අඥාන සහගත දැක්ම නිසා තමයි තමන්ට තමන්ව හම්බ වෙන්නේ තමන්ට ඇසුරු කරන්න දේ හම්බ වෙන්නේ. ඒ කියන්නේ ඇහැට රූපයක් ගැටෙනකොට ඒ ඇස සහ රූපයේ ස්වභාවයත් ඒ දැනගත්ත සිතේ ස්වභාවයත් හටගෙන නැති වෙලා යන එක. හටගෙන නැති වෙලා ගියාට පින්නතුනේ මෙහි රැස් කරගත්ත මොඩ මනස නැති වෙලා නැහැ. එයා හිතනවා අර අර තිබ්බ රූපය නැතිනම් ඒ තමන් මෙහි දැනගත්ත දේ එළියේ තියෙන එක කියලා. එහෙම ඒක පිළිබඳව එයා පියසටහනක් නැතිනම් නිමිති ටිකක් ඉතුරු කරගන්නවා. ඒ කියන්නේ හිතෙන් නැවත ඒක සැරිසරන්න පුළුවන් ලෝකයක් එයා හදනවා එතන. එතකොට ඒක එයා ගන්න රූපේ තියෙනවා කියලා විතරක් නෙමෙයි රූපේ දැකපු මාත්මේ පැත්තේ ඉන්නවා. ඒ රූපය හා සමගම තමන් ඉන්න බවට තමන්ට රැස් වෙලා තියෙනවා. එතකොට රූපේ දැකපු කෙනාට සද්දයක් ඇහෙනවා. සද්දය ඇහෙනකොට සද්දය සද්ද මාත්‍රයෙන් ඉවර වෙනවා. හැබැයි ශබ්දය දැනගත්තේ කවුද? අර රූපේ දැකපු මම තමයි දැන් සද්දය දැනගත්තේ. මේ පැත්තෙන් දැන් තමන්ව පෝෂණය වෙනවා. මොකද රූප දකින්න කෙනාම තමයි මේ සද්දේ ඇහුවේ. ගඳ සුවඳක් දැනෙනවා. ඒක ගඳ සුවඳ මාත්‍රයෙන් හටගෙන නැති වෙලා යනවා. ඒකේ පුද්ගල බවක් තිබුණේ නැහැ. හැබැයි මේ පැත්තෙන් පුද්ගල බවක් ඇති වෙලා තියෙනවා. මොකද අර රූපේ දැකපු සද්දය අහපු මට තමයි මේ ගඳ සුවඳ කියන දේ දකින්න පුළුවන්කම ලැබුණේ. මේ විදිහට යනකොට මොකද වෙන්නේ පින්නතුන්? වෙමි කියන හැඟීම ඒ හැම තැනකම පවතිනවා. රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී ධර්මයන් පිළිබඳව මට මම වෙමි කියන හැඟීම උපදිනවා. එතකොට අස්මීති තස් අවිගතේ පංචන්න ඉන්ද්‍රියණං අවක්ඛන්ති වෙමි කියන හැඟීම යම් කිසි තැනක යම් කෙනෙකුට තිබුණොත් ඒ කෙනාට පංචේන්ද්‍රිය ධර්මයන්ට බැස ගැනීම තියෙනවා. එතකොට මේ පංචේන්ද්‍රිය ධර්මයන්ට බැසගත්තට පස්සේ මේ ඇස කන නාසය දිව කය කියන මේ වගේ නියුක්ත මේ මම මේ පුද්ගලයෙක් ඉන්නවා කියන එක අපිට නිකම්ම ගොඩනැගෙනවා. පිටතුනේ පුද්ගල බව ගොඩනැගිලා තියෙන්නේ ඒ රූපේ පැත්තේ ජීවත් වෙන තමන්ව තමන්ට හම්බ වෙලා තියෙන මොකක් නිසාද? ඒ තමන්ව තමන්ට හම්බ වෙලා තියෙන හේතුවක් නිසා. ඒ හේතුව තමයි අර දිට්ඨ සුත මුත විඤ්ඤාතාදී ධර්මයන් පිළිබඳව තියෙන අනුභෝධය. ඒ ධර්මයන් පිළිබඳව අපි ඇති කරගත්ත වැරදි සහගත සංකල්පනාව දැක්කිනේ. අනිත්‍ය ධර්මය අනිත්‍යයි, සංකත ධර්මය සංකතයි, පටිච්චසමුප්පන්න ධර්මය පටිච්චසමුප්පන්නයි කියලා දැක්කිනේ. ඒ නිසා ඒ ධර්මයන් පිළිබඳව සත්පුද්ගල භාවයෙන් ඇසුරු කළා. ඇසුරු කරන කම නිසා ලෝකේ පවතිනවා කියලා, ඒ දේවල් පවතිනවා සහ විදින මම ඉන්නවා කියලා හම්බුණා. එතකොට ඒ හම්බුණ මට ලෝකේ කැමැති අකමැති බව පවත්වාගෙන යන්න දැන් වෙලා තියෙනවා. එතකොට අන්න එබඳු මට්ටමක ජීවත් වෙන කෙනෙකුට තමයි පින්නතුනේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඒ ධර්මයන්, හටගත්ත ධර්මයන් තමන්ව නිර්මාණය කරන තැන ඒ නිර්මාණය වෙන බව දුරු කරන්න කියලා. ඒ කියන්නේ ඒ හටගත්ත රූපේ ඉතුරු නැතුව නැති වෙන බව දකින්න, හටගත්ත සද්දේ ඉතුරු නැතුව නැති වෙන බව, ගන්ධේ රසේ ස්පර්ශේ ඉතුරු නැතුව නැති වෙන බව දකින්න, දැනගත්ත දේ ඉතුරු නැතුව නැති වෙන බව දකින්න කියලා පෙන්නනවා. එතකොට ඒක ඉතුරු නැතුව දකින්න කිව්වේ නිකම්ම නෙමෙයි. ඒක සංකත ලක්ෂණයකින් යුක්ත නිසා තමයි සංකත ධර්මයේ පිළිබඳව මේ නුවණ පවත්වන්න අපිට කියලා දුන්නේ. ඒ කියන්නේ සංකත ලක්ෂණයක්. ඒක කියනවා හටගත්ත ධර්මයේ ඉතුරු නැතුව නැති වෙනවා කියන මේ සංකත ලක්ෂණයක්. ඒක අපි කියනවා දුක්ඛ ලක්ෂණය කියලා. අනේ දුක්ඛ ලක්ෂණය තේරුම් ගැනීමෙන්, දුක්ඛ ලක්ෂණය අවබෝධ කර ගැනීමෙන් එයාට විද්‍යාව උපදිනවා. එහෙමත් නැත්නම් දුක්ඛ ලක්ෂණය තේරුම් ගැනීමම විද්‍යාව. එතකොට අන්න ඒ විද්‍යා ප්‍රතිලාභය නිසා එතනදී
අවිද්‍යාව කියන දේ තේරුම් නැති වෙනවා අතගත් ධර්මය තුරු නැතුව නැති වෙන බව අවබෝධය. එතකොට ඒ හා සමග තමන් ජීවත් වෙන බව තමන්ට හම්බ වෙන්නේ නැහැ. කියන්නේ තමන්ට පිටා සිටින්න තමන්ට ජීවත් වෙන්න ලෝකයක් හම්බ වෙන්නේ නැහැ. තමන්ට ජීවත් වෙන්න තමන්ට පිටා සිටින්න ලෝකයක් හම්බ නොවනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙතන පැවැත්මක් කියන දේ නැහැ. ඒ කියන්නේ යම් තැනක ඒ හා සමග තමන් නැත්තම් රූපය හා සමග මම බිහි වෙන්නේ නැත්තම් රූපය හා සමග මම බිහි නොවන තැනක මට ඉන්න තැනක් පිහිටා සිටින තැනක් නැහැ. කියන්නේ මේ විදිහේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ තියෙන මේ ලෝකෙ මම ජීවත් වෙනවා කියලා ඇති කරගත්ත වැරදි සංකල්පනාවක් එතන ඉඩක් නැහැ. ඒකෝ එතන ඉඩක් නැති වෙනකොට එතන ඉඩක් නැති වෙනකොට එයාට මේ ලෝකෙ පැවැත්මක් හෝ පරලෝක පැවැත්මක් වෙන්නේ ඒ සේලන්තෝ දුක්ඛ සත්‍ය මේක දුකේ කෙලවරයි. ඒ දුක් විඳින්න කෙනෙක්ව දුක ගේන්න පුළුවන් දෙයක් යාට සම්පූර්ණ වෙන්නේ නැහැ. ඒකට මේක එක පැත්තකින් ගත්තහම බොහොම තේරුම් කාරණාවක්. එක පැත්තකින් ගත්තහම බොහොම ප්‍රත්‍යක්ෂ කළ හැකි යථාභූත දැක්මක්. ඒකට මෙන්න මේ විදිහට අපිට ඒ ධර්මයන් අනුරූපව තේරුම් ගන්නට වෙනවා. මොකක් නිසාද බෞද්ධත්වතාව ඇතුළේ බෞද්ධත්වතාවට ආහාරයේ බෞද්ධපත් උනේ? අවිද්‍යාව නිසා. අවිද්‍යාව යම් තැනක තිබුණොත් තමයි බව සංකම්ම දියුණු වෙන්නේ. හැබැයි ඒ සංකත ධර්මයන්ගේ රූපාදී සංකත ධර්මයන්ගේ ඒ ලක්ෂණය පිළිබඳව අපි මනාව තේරුම් ගත්තොත් ඒ රූපාදී ධර්මයන්ගේ තේරුම් ගත්ත සංකත ලක්ෂණය නිසා පින්නතේ අපිට එතනින් එහාට බව සංකම්මවක් නැහැ. ඒ කියන්නේ අවිද්‍යාව නැති වුණොත් බව සංකම්මවක්. අවිද්‍යාව තිබුණොත් තමයි බව සංකම්ම. ඒක බව සංකම්ම නැති කරන්න අවශ්‍ය කෙනා නැති කළ යුතුයි. අවිද්‍යාව නැති කළ යුතුයි. අවිද්‍යාව නිරෝධයෙන් තමයි ඔබට භව තණ්හාව නිරුද්ධ කරන්න ඕනේ. භව තණ්හාව තියෙනකොට අවිද්‍යාව නිරුද්ධ කරන්න පුළුවන්කම මේ අවිද්‍යාව තියෙනකොට භව තණ්හාව නැති කරන්න පුළුවන්කමක් ඇත්තේ නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රය බොහොම අපූර්වවන්ට දේශනා කරනවා. මේ වටිනා කියලා. එතකොට මේ අවිද්‍යාව කියන එක පිළිබඳව මම අවිද්‍යාව අනාහානකට දේශනා කරන්නේ. අවිද්‍යාව අවිද්‍යාවම වික්‍රේ සාහාරම් වදාවෙන් තමයි මම අවිද්‍යාවත් ආහාර සහිත වූවක් කොට කියනවා. මොකද අනාහාරෝ මේක මේ අනාහාර වූවක් කොට මම කියන්නේ නෑ නෝ අනාහාරක්. ඒකට මේ අනාහාර දෙයක් කියෙව නෙමෙයි අවිද්‍යාව කියන එක. ඒකත් ඇති වෙන්නේ යම් කිසි දෙයක් ආහාර වශයෙන් අරගෙන. මොකද ඒකට තියෙන ආහාරය අන්න අවිද්‍යාවට තියෙන ආහාරය තමයි පංච නීවරණයේ පංච නීවරණ දිස්වචනීය පංච නීවරණයේ කියන එකේට අවිද්‍යාව ඇති වෙන්නේ පංච නීවරණ ධර්මයන් නිසා. පංච නීවරණයන් ආහාර කොටගෙන කියන පංච නීවරණයන් වැදෙන පරිසරයේ තමයි අවිද්‍යාව කියන දේ දියුණු වෙන්නේ. කාමච්ඡන්දය, ව්‍යාපාදය, තීනමිද්ධය, උද්ධච්ච කුච්ච සහ විචිකිච්ඡාව කියන මේ ටික යම් තැනක තියෙනවා නම් මේ පහ තියෙන තැනක තමයි මේ අවිද්‍යාව කියන දේ දියුණු කාමච්ඡන්දේ කාමයේ කෙරෙහි ඇති කරගත්ත සංකල්පනාව. එතකොට කාමයේ කෙරෙහි ඇති කරගත්ත ඒ සංකල්පනාව ඇති වෙන්නේ කොහොමද? එකක් නැති වෙච්ච දෙයක් නෙමෙයි. සුභ නිමිත්තම් වික්කවේ අයෝනිසෝ මනසිකරෝතු අනුපන්නාචේව කාමච්ඡන්දු උපජ්ජති උපන්නාචේව කාමච්ඡන්දු වියෝ භාවාය වේපුල්ලාය සම්මත. ඒ සුභ නිමිත්ත නිසායි කාමච්ඡන්දේ උපදින්නේ. සුභ නිමිත්ත කියන දේ අයෝනිසෝ මනසිකාරය කරන නිසා නුනුවණින් මෙනෙහි කරන නිසා රූපන් කාම ඡන්දය උපදිනවා. උපන් කාම ඡන්දය විපුල බවට පත් වෙනවා. එතකොට කාම ඡන්දයේ හේතුව සුභ නිමිත්ත කියලා පෙන්වනවා. සුභ නිමිත්ත කියලා කියන්නේ විපල්ලාස ධර්මයන්ගේ සුභයි කියන එක. ලෝකයේ දුක්ඛ ධර්මයේ පිළිබඳව නොදන්නාකම නිසා ලෝකයේ සුභයි කියලා කියති කරගන්නවා. එතකොට හිතේ පෙරළුණු සංඥාවක්. එතකොට හිතේ ඒ පෙරළුණු සංඥාව නිසා තමයි පින්තුනි අපිට මේ දුක කියන දේ පද්දවන මොලේ සැකසෙන්නේ. ඒක මෙන්න මේ කියන අවිද්‍යාවට ප්‍රත්‍ය ධර්මයක් විදිහට අවිද්‍යාවට ආහාර වන දෙයක් හැටියට තමයි කාමච්ඡන්දේ පිළිබඳව කතා කරන්නේ. වගේම ව්‍යාපාදේ, තීනමිද්ධේ, උද්ධච්ච කුච්ච විචිකිච්ඡා කියන මේක ඔක්කොම පොදුයි. ආහාරය කියන ternary පිළිබඳව මේක වැඩෙන්න මේක දියුණු වෙන්න තියෙන පරිසරය සකස් කරන එතකොට යම් තැනක මේ ටික තියෙනවා නම් එයාට අවිද්‍යාව දුරු කරනවා කියන දේ වෙන්නේ නැහැ. කියන්නේ නීවරණ වලින් මැඩුණු නීවරණ වලින් සම්පූර්ණම ආකූලත්වයට පත් කළ
මනසක් නම් යම් කෙනෙකුගේ තියෙන්නේ එයාට මේ අවිද්‍යාව නිරුද්ධ කරනවා කියන දේ කරන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. මේ අවිද්‍යාව දිනු වෙන්නේ මේ ආහාර ටික ලබා ගැනීම. මේ ආහාර ටික නතර විතරයි පින්නතුනේ මේක අවිද්‍යාව කියන දේ නතර කරන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් අපිට අවිද්‍යාව දුරු කරන්න නීවරණ දුරු කරගන්න වෙනවා. හැබැයි නීවරණ පිළිබඳව අපේ සැලකිල්ල මොනද ගත්තොත් මේ දර්ශනය අරගෙන අවිද්‍යාව දුරු කිරීම පිණිස තියෙන දර්ශනය අරගෙන අපි දැනගත්තා කියන පමණින් මේක දුරු කරන්න පුළුවන් කමක් නැහැ. අපිට නීවරණ දුරු කරන මඟක් නැහැ. ඒ නිසා නීවරණ දුරු වෙන මඟක් තියෙන්න ඕනේ. ඒ නිසා අපේ ජීවිතේ අපි ප්‍රතිපදාව පැත්ත හදාගන්න පැත්තගෙන බලනවා නම් පිණිතුනේ අපි නීවරණ දුරු කරන්න නීවරණ යටපත් කරලා දාන්න මොනතරම් ව්‍යායාමයක් මොනතරම් වෙහෙසක් අපි දරනවාද කියන එක ගැන අපිට ටිකක් නුවණින් කල්පනා කරලා බලන්න වෙනවා. මොකද නීවරණ ධර්මයන් දුරු කිරීම පිණිස අපි කිසිදු උත්සාහයක් කරන්නේ නැත්නම් කාමච්ඡන්දය ඇති වෙලා ඒක කාම පරිලාහය දක්වා දියුණු වෙලා යනවා නම් ව්‍යාපාදය ඇති වෙලා ඒක ව්‍යාපාදය ගින්නක් බවට පත් වෙනවා නම් පිණිතුනේ අපි දන්නේ නැහැ මේ නීවරණ සහිත මනස අපේ ජීවිතේ ගොඩනැගෙනවා කියන එක. ඒකට ඒක ගොඩනැගෙනවා කියන නොදන්නා කෙනාට ඒ හැමතැනකම අවිද්‍යාව මිසක වෙනත් දෙයක් නෙමෙයි පවතින්නේ. අවිද්‍යාව තියෙනකම උතු විද්‍යාව උපදින්නේ නැහැ. වෙලාවට අපිට පේනවා අපේ ජීවිත දිහා බලනකොට කෙනෙකුගේ ජීවිත දිහා බලනකොට මේක තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ. මේක කොච්චර කිව්වත් මේක අවබෝධ වෙන්නේ නැහැ. මේ විදිහට නොයෙක් ප්‍රශ්න නොයෙක් ගැටලු තියෙනවා. මේ ගැටලු ප්‍රශ්න තියෙන්නේ මේකට ප්‍රධාන හේතුව තමයි පංච නීවරණ ධර්ම. පංච නීවරණ විග්‍රහිත මනසක් හදාගන්නයි අපි උත්සාහ නොකරන්නේ. අපි කොච්චර නිවන් දකීමේ අවශ්‍යතාවය අපිට දැන නැගුණත් අපේ හිත නැවත නැවතත් නීවරණයන්ගෙන් ආකූල කරනවා නම් ඒ නීවරණ නැමැති උපාදාන ලැබගෙන කියන්නේ උපාදාන කියන්නේ හේතු ටික ලැබගෙන අවිද්‍යාව නැමැති ගින්න බුරුපුරා නැගෙනව පවතිනවා. ඒක නැති වෙන්නේ නැහැ. යම් කිසි විදිහකින් ඔය ටික අපිට අයින් කරන්න පුළුවන් නම් නීවරණ කියන ටික අන්න අවිද්‍යාවට තියෙන පදනම ආහාර ටික නැති වෙලා යනවා. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් ගින්න ඇවිලෙනකොට ඇවිලෙන ගින්න නිවන්න උණු වෙනකොට වියලි ගොම වියලි තනකොළ වියලි දරගෙනල්ල මේ ගින්නට නැවත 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 දානවනම් පිටතුන හිතනවාද මේ ගින්න නිවන්න පුළුවන් මේ කියලා. මේ ගින්න කවදාවත් නිවන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඇයි නිවන්න පුළුවන් කමක් නැත්තේ? මේ ගින්නට අවශ්‍ය උපාදාන ගින්නට අවශ්‍ය ඉන්ධන ලැබෙනවා. ඉන්ධන ලැබෙනකන් ගින්න පවතිනවා. හැබැයි යම් කිසි කෙනෙක් අමු ගොම අමු දර අමු වතුර ගෙනල්ලා මේකට හදනවා නම් මේකට දානවා නම් මේ ගින්න ක්‍රමක්‍රමයෙන් ක්ෂයට යනවා, ක්‍රමක්‍රමයෙන් දිවීමට යනවා. ඒකට හේතුව මොකක්ද? ඒ ගින්නට අවශ්‍ය ඉන්ධන උපාදාන ලැබෙන්නේ නැතිකම නිසා. එතකොට අන්න අපි පංච නීවරණ ධර්ම අපේ ජීවිතයේ දවසේ වැඩි කාලයක් තියෙනවා ඔබේ අවධානය යොමු කරලා බලන්න. ඒ දවසේ වැඩි කාලයක් තුල ඔබේ හිත නීවරණ ධර්මයන්ගෙන් ආකූල වෙලා නම් නීවරණ ධර්මයන්ගෙන් වහගෙන නම් හැබැයි ඔබ සුළු මොහොතකට විතරක් හිතනවා නම් මේ දර්ශනය ගැන හිතලා බලන්න කල මේ ටික විතරක් කල්පනා කරනවා නම් පිටුතුන දුකේ කෙලවර කිරීම කරන්න පුළුවන් කමක් නැහැ. මොකද ඔබ වැඩිපුර ඉන්ධන සපයලා තියෙන අවිද්‍යාව නිසා. ඒ නිසා අපි වැඩිපුර අවිද්‍යාවට ඉන්ධන සපයන එක නතර කරලා අපේ විද්‍යාවට අවශ්‍ය දේවල් සම්පාදනය කරනවා. ඒ කියන්නේ පංච නීවරණයන්ගෙන් අපේ හිත ආවරණය කරන්නට නොදී අපේ හොඳ මානසිකාරයේක ඉන්නට අවශ්‍යයි. ඒ නිසා අපිට ඒ මානසිකාරයේක ඉන්නට අවශ්‍ය නම් අපි දැනගන්න වෙනවා කොහොමද පංච නීවරණයන්ගෙන් අපේ මනස දුරු කරගන්නේ. පංච නීවරණයන්ගෙන් අපි හිත නිදහස් කරගන්නේ කොහොමද කියලා අපිට තේරුම් ගන්නට වෙනවා. බුදුරජාණන් වහන්සේ පංච නීවරණ ආහාර කොටද පංච නීවරණ කියන දේ තියුනේ කියන එක අපිට දේශනා කරන මොකක් නිසාද මේ පංච නීවරණ ඇති වුනේ? තීනි දුච්චරිතානි තිස්ස වචනීය. පංච නීවරණයන් නැති වෙන්න හේතුවට කියන්නට ඕනේ ත්‍රිවිධ දුච්චරිතේ නිසා. ඒ කියන්නේ කයින් කරන වැරදි, වචනයෙන් කරන වැරදි සහ මනසින් කරන වැරදි කියන මේ ත්‍රිවිධ දුච්චරිතේ නිසා තමයි නීවරණ ධර්මයන් එන්න දිනුනේ. ත්‍රිවිධ දුස්චරිතය යම් කිසිදෙනක තියෙනවා නම් එතන නීවරණ වැදෙනවමයි. ඒ නිසා ත්‍රිවිධ දුස්චරිතය කියන දේ වළක්ව ගන්න ඕනේ නීවරණ කරන්න ඕන. ඒ කියන්නේ ඔබ කය සංවර කරගත යුතුයි, ඔබ වචනය සංවර කරගත යුතුයි, ඔබ මනස සංවර කරගත යුතුයි. එතකොට කායික වාචික සංවරය කියන්නේ සීලය, මානසික සංවරය කියලා කියන්නේ ඒක සීලයෙන් සහ අනිකුත් ඒ කියන්නේ ශික්ෂා පද විදිහට නැති වුණා
සීලය පැත්තෙන් කතා කරලා. එතකොට මේ ත්‍රිවිධ සංවරය. එතකොට මේ ත්‍රිවිධ සුචරිතය කියන දේ අපේ ජීවිතය තුළ ගොඩනගාගත්තොත් විතරයි අපිට පුළුවන්කම ලැබෙන්නේ නිවර්ණයට. හැබැයි ඒ ත්‍රිවිධ සුචරිතය අපි දියුණු කරන්නේ නැත්නම් අපිට පුළුවන්කමක් නැහැ නිවර්ණ දුරු කරන්න. ඒ නිසා ත්‍රිවිධ සුචරිත ධර්මය. ඒ කියන්නේ කයින් කරන අකුසල් අපිට නතර කරගන්න වෙනවා. අර සමහර වෙලාවට අද කාලේ බොහෝ වෙලාවට ප්‍රසිද්ධ කරනවා නැතිනම් ප්‍රමෝට් කරනවා කාල බීල නිවන් දකිනවා. ඒ කියන්නේ අර විවිධ ආගම් වල තියෙන සංකල්ප වගේ මේක ඇතුළෙත් මේ හොඳට කාල බීල කිතියම තමයි මේකේ නිස්සාව මේක කෙලවර දකින්න පුළුවන්කම තියෙන. මේ පැත්තේ තියෙන හොඳ අත්දැකීම් සහිත කෙනාට තමයි ඒක විඳලා විඳලා දැන් ඇති කියලා හිතෙන්නේ කියලා කෙනෙක් සමහර වෙලාවට කල්පනා කරනවා. මෙන්න මේ කල්පනාවන් පවතින තියෙන්නේ මේ යථාර්ථයේ පිළිමතුල නොදන්නාකම නිසා. විවිධ දුෂ්චරිතය යම් කෙනෙක් ළඟ තියෙනවා නම් ඔහුට නිවන ධර්මයන් එන්න එන්න වැඩි වෙනවා මිසක ඒ කෙනාට නිවන ධර්මයන් අඩු වෙන්නේ නැහැ. ඒ නිසා නිවන ධර්ම අඩු නොවන තාක් ඔහුට නිවන දකින්න අවශ්‍ය කාරණා සම්පාදනය කරගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. අන්න ඒ නිසා අපි හොඳට තේරුම් ගත යුතුයි මෙතනදී දෙයක්. ඒ කියන්නේ මේ ලෝකයේ තුල අපි තියෙන දුස්චරිතය කියන මට්ටමින් අපි ඉවත් වීම කියන දේ මූලික වශයෙන්ම කළ යුතුයි. ඒ නිසා සීලය ඒකට අපිට රැකවරණයක් සලසනවා. ඒකට මේ සීලය කියලා කියන්නේ වෘත සමාදානයක් නෙමෙයි. මේ ශාසනය කියන ඒ සීලය කියන දේ තුළ කික්මින්නේ නිවන් ධර්මයන් යටපත් කරගන්නට අවශ්‍ය පරිසරය හදාගන්න ඕන නිසා. ඒ නිසා සීලය කියන දේ මේ ශාසනයේ ප්‍රතිපදාවේ ඉතාම වැදගත් දෙයක්. ඒ ත්‍රිවිධ සුචරිතය කියන දේ ජීවිතය තුළ තියෙන්නට ඕන දෙයක්. ඒ කියන්නේ ත්‍රිවිධ සුචරිතය කියන දේ නිකම්ම ඇති වුණු දෙයක් නෙමෙයි. ත්‍රිවිධ දුස්චරිතය කියන්නේ ත්‍රිවිධ දුස්චරිතය ඇති වුණේ හේතුවක් ඇතිව. එතකොට මොකද මේ ත්‍රිවිධ දුස්චරිතයට ත්‍රිවිධ දුස්චරිතය ඇති වෙන්න තිබුණ හේතුව? ත්‍රිවිධ දුස්චරිතය ඇති වෙන්න තිබෙන හේතුව තමයි ඉන්ද්‍රිය අසංවරතාවය කියන්නේ. යම් කිසි කෙනෙකුට ඉන්ද්‍රිය අසංවරතාවයක් තිබුණා නම් ඉන්ද්‍රිය අසංවර කෙනෙකුට ත්‍රිවිධ සුචරිතයේ හැසිරෙන්න පුළුවන් කමක් නැත්තේ. ඉන්ද්‍රිය අසංවරයි කියලා කියන්නේ ඇසෙන් රූප දකිනකොට රූපය පිළිබඳව තෝන්චියක් නැතුව තමන්ට අදහස් වෙනවා නම්, ශබ්ද අහනකොට ශබ්ද පිළිබඳව ඒ විදිහටම අදහස් වෙනවා නම්, ගන්ධ රස ස්පර්ශ ආදී අරමුණු පිළිබඳව ඒ විදිහටම තමන්ගේ හිතට අදහස් වෙනවා නම් පිටුතුනි හිත රකින්නවා කියන දේ නම් ඉන්ද්‍රිය ධර්මයන් වහනවා කියන දේ කරන්න පුළුවන් කමක් නැති. දැන් මේ මහා ප්‍රවාහයේ මේ ద్వාරයේ මහල නැති නිසා මේ ద్వාර වලින් කුරු ඇතුළට ගලාගෙන එනවා. මේ කුරු ගලාගෙන එනවා හොඳ දේවල් නරක දේවල් මේ ඔක්කොම ගලාගෙන එනවා. ඒ ඉන්ද්‍රිය සංවරයක් එතන. ඉන්ද්‍රිය සංවරයේ නැති තැනක තමයි පිටුනේ කය වචනයන්ගේ තමන්ගේ ඉක්මවල යන්න පුළුවන්කම තියෙන්නේ. ඉන්ද්‍රියයන්ගෙන් එන අරමුණු පිළිබඳව තමන්ට බෙදීමක් ඇත්තේ නැහැ. මේ දේවල් මම නතර කරනවා, මේ දේවල් නොකළ යුතු දේවල්, මේ දේවල් කළ යුතු දේවල් කියලා තමයි බෙදීමක් ඇත්තේ නැහැ. ඇයි එතනදී ඉන්ද්‍රිය භවතාවක් නැහැ. ඉන්ද්‍රිය ධර්මයන් පිළිබඳව සලකා බැලීමක් නැහැ. ඒ ඉන්ද්‍රියන් පිළිබඳව සලකා බැලීමක් ඇති නිසා ඉන්ද්‍රිය අනුසාරයෙන් හොඳ දේවල් සහ නරක දේවල් කියන මේ හැම දෙයක්ම ඇතුළට එනවා. ඇතුළට එනකොට තමයි තේරෙන්නේ නැහැ මේ දේවල් පිළිබඳව කටයුතු කරන්න. ඒක මොකද වෙන්නේ? ඒ දේවල් එක්ක තමන්ගේ හිත ව්‍යතික්‍රමණයෙන් යනවා නැතිනම් නැගී සිටලා ඒක තමාව ඉක්මවන තැනටපත් වෙනවා. ඒ කියන්නේ දුස්චරිතයට පදනම හැදලා දෙනවා. ඒ නිසා දුස්චරිතයට පදනම හැදලා දෙන තැනක ඉන්ද්‍රිය අසංවරතාවය තමයි මූලිකත්වය ගන්න. ඉන්ද්‍රිය අසංවරතාවය ආහාර කරගෙන තමයි ත්‍රිවිධ දුස්චරිතය වෙලාවකදීම සිද්ධ කරන්නේ. ඇහැට පේන දෙයක් පිළිබඳව ඔබට පුළුවන් කමක් නැත්තම් සංවරය කියන දේ උපදව ගන්න. ඒ ඇහෙත පින්දේ අරපයා ඔබට ලෝභය කියන දෙයින් ඔබේ හිත ආකූල වෙනවා. ලෝභය කියන දෙයින් හිත ආකූල වෙනකොට ඔබට ඒ බාහිර භෞතික වස්තුන් අවශ්‍ය වෙනවා. ඒ දේ විඳීම සඳහා ඒක අනුරූපව ඒක අවශ්‍ය පරිදි ඔබ කටයුතු කරනවා. ඒක කායික දුස්චක්තියන් සිද්ධ කිරීම සඳහා ඔබ මෙහෙවිල තියෙන්නේ මූලිකම දේ තමයි පින්නතනේ ඔබ මුලින්ම ඉන්ද්‍රිය සංවරය උපදවගත්තේ නිසා. චක්කුණා රූපං දිස්වා නනමිත්තග්ගාහි පූතිනානු බෙන්නක්කාහි. ඇසේ රූප දැකලා නිමිති අනුනිමිති විදිහට ගන්නට එපා කියලා බුදුරජාණන් වහන්සේ ඉන්ද්‍රිය සංවරය පිළිබඳව දේශනා කරේ. කියන්නේ යත්වාලිකර්ම මේ තම් චක්කු ඉන්ද්‍රිය අසංවරතං විහෙරතු.
යම් කිසි දෙයක් නිසා චක්කුව අසංවරව වාසය කිරීමෙන් උපදිනවන අවිද්‍යා දෝමනස් ආදී අකුසලයන් උපදිනවන ඒ අකුසල ධර්මයන් උපදින විදිහට වාසය කරන්නේ මා කියලා අපිට දේශනා කරන ඉන්ද්‍රිය සංවරය පිළිබඳව. ඒක ඉන්ද්‍රිය අසංවරය පිළිබඳව අපි කතා කරොත් එයි අපි එහෙන් ගත්ත අරමුණු නිමිති අනුමිති විදිහට තියාගන්න එක ලස්සනයි. ඒක හොඳයි, ඒක වටිනා දෙයක්. ඒකෙන් මම සමාගම් තියනවා නම් හොඳයි. දැන් තමන්ට පුළුවන් අර දැකපු අහපු විදපු නිමිති ගැන කලු මරමින් තමන්ගේ හිතේ පිළිබඳව කල්පනා කරගෙන ඉන්න. ඒක එහෙම කල්පනා කර කර ඉන්නකොට ඒ කලු මරමින් කල්පනා කරමින් අපි ඒ නිමිති පිළිබඳව හැසිරෙනකොට අන්න අපිට දුෂ්චරිතයන් අපිව පෙළඹෙනවා. දුෂ්චරිත කරා අපිව අරගෙන යනවා. එහෙනම් දුෂ්චරිතයන්ට තියෙන හේතුව මොකක්ද කියන්නේ? ඒ දුෂ්චරිතයන්ට තියෙන හේතුව තමයි ඉන්ද්‍රිය අසංවරතාවය කියන්නේ. ඉන්ද්‍රිය සංවරය නැතිකම ඉන්ද්‍රිය සංවරයක් තිබුණා නම් දුෂ්චරිතයන් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඒ ඉන්ද්‍රිය සංවරය කියන දේ අපිට ඇති කරගත යුතු වෙනවා. මේ ශාසනයේ හිටපු දානම තිබුණා සිනම ඉන්ද්‍රිය සංවරය තිබුණ තරුණ මහසේ නන්දු තරුණ මහසේ ගිහි කල පැවැත්ම තුළ ඉතාම කාමභෝගී ජීවිතයක් ගත කරපු නන්දු තරුණ මහසේ තමයි මේ ශාසනයේ ඉන්ද්‍රිය සංවරත්වයේ අග්‍රතම. ඉන්ද්‍රිය සංවරය ඉන්ද්‍රිය සංවර කරගත් භික්ෂුන් වහන්සේලා තුන ප්‍රධාන භික්ෂුන් වහන්සේ. මොකද හේතුව බුදුරජාණන් වහන්සේ මේ අවස්ථාවල වර්ණනා කරන නන්ද තෙරුන් වහන්සේගේ ඉන්ද්‍රිය සංවරය පිළිබඳව ඉදිරිපස බලන්න පෙරම නන්ද තෙරුන් වහන්සේට සිහියක් තියෙනවා. මගේ හිතට රාග ද්වේෂ මෝහ සහගත අරමුණු දැස නොගනීවා නිමිති අනුමිති වශයෙන් නොගනීවා කියලා තියෙන චේතනාව නන්ද තෙරුන් වහන්සේට ඇති වෙනවා. මේ නන්ද තෙරුන් වහන්සේගේ ඉන්ද්‍රිය සංවරය අන්න ඒ වගේ දෙයක්. ඉදතුනි මොනතරම් ඉන්ද්‍රිය සංවරයක් තිබුණේ. ඒ නිසා මේ ඉන්ද්‍රිය සංවරතාවය කියන එක තිබුණොත් එතන දුෂ්චර්යයට කොයිම වෙලාවකවත් ඉඩක් නැත්තේ නැහැ. ඒ නිසා ඉන්ද්‍රිය සංවරය ජීවිතයට අවශ්‍ය දෙයක්. ඒ වගේම ඉන්ද්‍රිය සංවරය කියන එකත් ආහාර සහිත ඉන්ද්‍රිය සංවරය ඇති කරගන්න දෙයක් කරන්න දෙයක් තියෙනවා. එතකොට ඉන්ද්‍රිය අසංවර වෙලා තියෙන දෙයක් නොකර ඉඳීම තුළ මොකක් නිසාද ඉන්ද්‍රිය අසංවරතාවය ඇති වුනේ? අසාත අසම්පජඤ්ඤ අසාත අසම්පජඤ්ඤ එවත් නැත්නම් අසති අසම්පජඤ්ඤ කියලා කියනවා. සිහිය නැතිකම සහ නුවණ නැතිකම. රූපේසු දිස්වා සති මුත්තා පිය නිමිත්තං මනසිකරෝත්තු. රූප දැකලා ඒ රූප පිළිබඳව සති මුත්තා සිහි මුලාවෙන් පිය නිමිත්තං මනසිකරෝත්තු ප්‍රිය විදිහට නිමිති විදිහට අරගෙන කල්පනා කරනවා. එතකොට අන්න ඒ සිහි මුලා බව යම් තැනක තිබුණා නම් සිහි මුලා බව තමයි පිටතින් අර ප්‍රිය නිමිති වශයෙන් රූපේ රැස් කරගන්න හේතුනේ. එනම් මේ අසතිය සහ අසම්පජඤ්ඤය, අසම්පජඤ්ඤය කියලා කියන නුවණ නැතිකම කියලා. මේ සිහිය සහ නුවණ නැතිකම තමයි ඉන්ද්‍රිය සංවර කරගන්නට බැරි වෙන්න තියෙන ප්‍රධානම හේතුව. ඒ සිහිය සහ නුවණ නොපවත්වන කම අපිට ඉවත් කරගන්නට වෙනවා. ඒ කියන්නේ සිහිය සහ නුවණ පවත්වන්නට වෙනවා. මේ කාරණාව ඉතින් ඉන්ද්‍රිය සංවර කරගන්නට නම් සිහි මුලා බව කියලා කියන්නේ නුවණ නැතිකම කියලා කියන්නේ පිටුනේ මේ නගරයේ රැකීම සඳහා දක්ෂ දොරටු පාලකෙක් නැහැ කියන එක. මේ නගරය ඇතුළත පොරු මංකොල්ලකාරයෙක් තියෙනවා. ඒ අය රිසිසේ යනවා. එතකොට පොරු මංකොල්ලකාරය මේ නගරෙට ඇවිල්ලා රිසිසේ යනකොට නගරේ තියෙන වටිනා දේවල් ඉතුරු වෙන්නේ නැහැ. ඒ වටිනා දේවල් පොරකම් කරගෙන තමයි පොරු සහ මංකොල්ලකාරය යන්නේ. අන්න ඒ වගේ තමයි පිටුනේ මේ ඉන්ද්‍රිය අසංවරතාවය කියලා කියන්නේ. කෙනෙකුට ඒ හොඳ දේවල් සහ නරක දේවල් ඇතුල් වෙලා කරන අරමුදයන් වගේ. එතකොට ඒකට හේතුව තමයි ශක්තිමත් දොරටු පාලකයෝ නැතිකම. ඒ කියන්නේ මේ ద్వාර පාලනය සඳහා ඉන් අය ඇත්තේ නැහැ. ඒ දොරටු පාලකයෝ කවුද? සිහිය සහ නුවණ කියන එක. ඒ සිහිය සහ නුවණ සතිය සහ සම්පජන්ණය නැමැති මේ ద్వාර පාලකයා හැම දොරටුවක් මඟම තියලා තියෙනවා නම් ඕන්ට පුළුවන්කම තියෙනවා ඇතුළට එන අය පරීක්ෂා කරන්නත් එළියට යන අය පරීක්ෂා කරන්න. ඒවගේ මේ දොරටු පාලකයෝ දෙන්න නැමැති සිහිය සහ නුවණ හොඳට ශක්තිමත් කර කර තියෙනවා නම් ඒ අය ළඟ ඇතුළට එන්නේ හොඳ අරමුණුද එළියට යන්නේ හොඳ අරමුණුද කියලා. අන්න ඒ වගේ මේ හිතට එන පැත්ත සහ යන පැත්ත හොඳට තේරුම් කරගෙන තියෙනවා. ඒතකොට අර කෙලෙස් සහිත අරමුණු වලට යන්න දෙන්නේ නැහැ. එතන සිහිය උපද්ද ගන්න පුළුවන්කම තියෙනවා.
මේ එන දේවල් බාහිර ලෝකයට කෙලෙස් සහිත කරලා පතිත කරන්නේ නැහැ. එතකොට ඒ නුවණ හොඳට තේරුම් අරගන්න පුළුවන්කම නුවණක් තියෙනවා එතන. එතන ඒ නුවණ අරගෙන යන්න පුළුවන් සිහියකුත් තියෙනවා. සතිය සහ සම්පජඤ්ඤය. සතිය සහ සම්පජඤ්ඤය තියෙන එකලාට පිටතින් ලෝකයේ කිසිම විදිහකින් බාධාවක් ඇත්තේ නැහැ. මේ දේවල් කරගෙන යන්න සඳහා ඒ කියන්නේ ලෝකෝත්තර මාර්ගයේ වඩන්න බාධාවක් ඇත්තේ නැහැ. මොකද එයාට ඉන්ද්‍රිය සංවර කරගන්න වෙන්නේ නැහැ. ඉන්ද්‍රිය සංවරයට තියෙන හේතු යන්නේ කියලා තියෙනවා සිහිය සහ නුවණ වැඩි වීම. නිසා සති සම්පජඤ්ඤය තමයි අපි දිනු කළ යුත්තේ. සති සම්පජඤ්ඤය යම් කෙනෙකුට යම් තැනක තියෙනවා නම් ඒ සති සම්පජඤ්ඤය තියෙන කෙනාට පිටුනේ මේ ඉන්ද්‍රිය සංවරය කියන දේ අමුතුවෙන් උපදව ගන්න ඕනේ. නිකම් ඉන්ද්‍රිය සංවරය උපදව ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා සතිය සහ සම්පජඤ්ඤය අපි ජීවිතේ ප්‍රධාන දෙයක් බවට පත් කර ගන්නට ඕනේ. අපිට ධර්ම ප්‍රතිපදාව තුළ යම් කිසි නිෂ්ඨාවක් නැත්නම් ධර්ම ප්‍රතිපදාව තුළ යම් මානසිකාරයක් නැත්නම් ඒ මානසිකාරයක් නැතිකමට ප්‍රධානම හේතුව තමයි මේ අසතිය සහ අසම්පජඤ්ඤය කියන එක. කියන්නේ සිහිය නැතිකම සහ නුවණ නැතිකම කියන එක තමයි ධර්ම ප්‍රතිපදාවක් නොවැඩෙන තීර ප්‍රධානම හේතුව. ඒ කියන්නේ ඔබට තියෙන බලන තේරෙන කමක් නෙමෙයි. ඔබට තියෙන්නේ වෙලාව නැතිකමක් නෙමෙයි. ඔබට තියෙන්නේ ලැබෙන හැම වෙලාවකදී සිහිය සහ නුවණ නොපවත්වන කම කියන එක තමයි ප්‍රධානම විදිහට ජීවිතේ තියෙන්නේ. එතකොට මේ අසතිය අසම්පජඤ්ඤය ආකාර සහිතයි. ඒක හටගන්නේ හේතු ටිකක් තිබිලා. හේතු ටික නැතුව නෙමෙයි. මොනවාද මේ අසතිය සහ අසම්පජඤ්ඤය ඇති වෙන්න හේතු? අසතිය සහ අසම්පජඤ්ඤය ඇති වෙන්න හේතු තමයි පිටුනේ අයෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ. නුනුවණින් කරන මෙනෙහි කිරීම. නුනුවණින් කරන මෙනෙහි කිරීම නිසා ඔබට කොයිම විදිහකටවත් සිහිනුවණ උපදවන්න පුළුවන් කමක් නැත්තේ. ඔබ දන්නේ නැහැ හොඳ අරමුණු නරක අරමුණු කියන්නේ මොකක්ද? ඒවා හොඳට නුවණින් සම්මර්ෂණය කරන්න තේරෙන්නේ සිහිය පවත්න්නේ මොන දේවල් ගැනද කියලා එයා දන්නේ නැහැ. මේ සිහිය පැවැත්විය යුතු තැන නොදන්නා කෙනාට සිහිය පැවැත්විය යුතු ආකාරය පිළිබඳවත් නොදන්නා කෙනාට පින්තුනි අන්න ඒ නුනුවණින් කරන වැරදි මෙනෙහි කිරීම නිසා තමයි අර අසතිය සහ අසම්පජඤ්ඤය කියන දෙකේ වැඩිම දියුණුව වෙන්නේ. ඒ නිසා නුනුවණින් මෙනෙහි කිරීම ආහාර කොට තමයි අසති අසම්පජඤ්ඤයන්ගේ මේ පැවැත්ම තියෙන්නේ. එතකොට මේ අයෝනිසෝ මනසිකාරයේ තියෙන්නේ අයෝනිසෝ මනසිකාරයේ පවතින්නේ අයෝනිසෝ මනසිකාරයේ පැවැත්මට හේතුව තමයි පින්නතුනේ අසද්ධියතාවය කියලා කියන්නේ. අසද්ධියතාවය කියලා කියන්නේ නොදහන බව. නැතිනම් බුදුරජාණන් වහන්සේ ධර්මයේ සංගීහා පිළිබඳව පවත්න අශ්‍රද්ධාව මාර්ගයේ ප්‍රතිපදාව ශික්ෂාව පිළිබඳව පවත්න අශ්‍රද්ධාව. එතකොට ඒ පිළිබඳව සැලැහැති බවක් නැහැ. ඔහු දන්නේ නැහැ මේ මගින් ගිය දුක නැති කරන්න පුළුවන් කියලා. ඒ වගේම මේ දුක නැති කළ උත්තමයන් වහන්සේලා හිතේ කියලා දන්නේ නැහැ. ඒ නිසා ඔහුගේ හිතේ අශ්‍රද්ධාව තියෙනවා. අශ්‍රද්ධාව නිසා තමයි එයාගේ හිතේ යෝනිසෝ මනසිකාරය කියන දේ ඇති වෙන්නේ නැත්තේ. මොකද යෝනිසෝ මනසිකාරය කරන්න තරම් එයාට ශ්‍රද්ධාවක් නැහැ. එයාට ප්‍රතිපදාව පිළිබඳ ඇදහිීමක් නැහැ. එයාට ධර්මයේ පිළිබඳ පිළිගැනීමක් නැහැ. ඒ ධර්මයේ පිළිබඳ ඇදහිීමක් පිළිගැනීමක් නැති ඒ අශ්‍රද්ධාවට මෙතනින් එහාට දහත වැඩිමක් නැහැ. ඒ නිසා යම් කිසි කෙනෙකුට යෝනිසෝ මනසිකාරය නැත්නම් යෝනිසෝ මනසිකාරය නැති බව කියන ප්‍රධාන හේතුව මොකද්ද? එයාගේ ඒ ශ්‍රද්ධාව නැති ගම. ශ්‍රද්ධාව තිබුණා නම් එයාට යෝනිසෝ මනසිකාරය පිටව ගන්න පුළුවන්. ඒතකොට ශ්‍රද්ධාව කියන දේ ඇති උනේ ශ්‍රද්ධාව කියන දේ අහේතුක ඇති වුණ දෙයක් නෙමෙයි. ශ්‍රද්ධාව කියන දේ අප්‍රත්‍යක්ෂව ඇති වුණ දෙයක් නෙමෙයි. ඒකත් ඇති උනේ හේතුවක් ඇතුව උපත් ඒක හේතුව. ශ්‍රද්ධාව කියන දේ නැති උනේ අසත් ධම්ම ශ්‍රවණය නිසා. එයා සත් ධර්ම ශ්‍රවණය කළේ නැහැ. අසත් ධම්ම ශ්‍රවණය කළේ. වැරදි විදිහට ධර්මයේ මෙනෙහි කළා. එනම් වැරදි විදිහට ධර්මයේ ඇහුවා. ඒකෝට ඒ වැරදි විදිහට ධර්මයේ අහගත්තම නිසා තමයි එයාට ඒ විදිහේ අශ්‍රද්ධාවක් තිබුණේ. එක්කෝ වැරදි විදිහට අහගත්ත ධර්මයේ කියන ඒ කියන්නේ කියන්නේ ලෝකෙ තුල ඔබට එක්ක මේ ආමාදී සම්පත් තමයි වටින්නේ මේ ඉන්න ටිකේ මේ දේවල් විතර මේ ටික යහපත් විදිහට විතර මේ ඉන්න ටිකේ සතුටින් ඉන්නවා ඇත්ද කියලා අහගත්ත කෙනෙකුට එතනින් එහාට දෙයක් ඔබට ඇත්ත නෑ ඔබ දන්නේ නෑ යෝනිසෝ මනසිකාරය මොකක්ද යෝනිසෝ මනසිකාරය මොකක්ද ඒතර සිහිය මොකක්ද සම්පජඤ්ඤය මොකක්ද මේ කිසිම දෙයක් පිළිබඳව ඔබට අවබෝධයක් ඇත්ද අවබෝධයක් නැති කම නිසා
ඒ දේවල් වල නැවත නැවත මෝඩකමින් හැසිරෙනවා. ඒ නිසා ඒකට ප්‍රධානම හේතුව තමයි එයාට නිවැරදිව ධර්ම ශ්‍රවණය කරන්න අවකාශය සැලසিলা. ඇතැම් කෙනෙක් නිවැරදිව ධර්ම ශ්‍රවණය කරනවා කියලා හිතාගෙන කියා එයා වැරදි විදිහට ධර්ම ශ්‍රවණයකට ලැබෙනවා. අසත් ධර්ම ශ්‍රවණය තමයි ලැබෙන්නේ. ඒ නිසා නිවන කියලා හිතාගෙන වෙනත් තැනක එයාගේ මනස පිහිටවනවා. එයා පවත්වන සිහිනුවන අර නිවැරදි තැන පවත්වන සිහිය හෝ නිවැරදි තැන පවත්වන නුවණක් නෙමෙයි. එතකොට එයාට පුළුවන් කමක් ඇත්තේ නැහැ අර විදිහේ අකුසල ධර්මයන් දුරු කරලා අවිද්‍යා නිරෝධයෙන් ලබන ඒ මවතන්හා නිරෝධයට පත් වෙන එක ඔබට කරන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. එතකොට අන්න ඒ අසද්ධර්ම ශ්‍රවණය ආහාරයක් තියෙන එකක් ඇති වෙන්නේ අපිසි හේතුවක් නිසා. මොකක්ද ඒකට තියෙන හේතුව? ඒකට තියෙන හේතුව තමයි පින්නතුනි අසද්ධර්ම ශ්‍රවණයට ඇති හේතුව අසත්පුරුෂ සංසේවනය, සත්පුරුෂ ආශ්‍රයක් නොදන්නාකම. එතකොට මෙන්න මේ සත්පුරුෂ ආශ්‍රයක් නැතිකම නිසා තමයි කෙනෙකුට නැවත නැවත අසද්ධර්ම ශ්‍රවණය කරන්න ලැබෙන්නේ. එතකොට යම්කිසි කෙනෙකුට සද්ධර්ම ශ්‍රවණයට අවකාශ නැත්තම් ඒකට කියනවා සත්පුරුෂාණං අදස්සාවි කියලා. සත්පුරුෂයෝ දකින්නේ අරියාණං අදස්සාවි ආර්යෝ දකින්නේ. එතකොට සත්පුරුෂයෝ දකින්නේ නැති වෙනකොට මොකද වෙන්නේ? සත්පුරුෂයෝ දකින්නේ නැති වෙනකොට අරිය ධම්මස්ස අතෝ විදෝ, ආර්ය ධර්මය ඔහුට අහන්න ලැබෙන්නේ. එතකොට ආර්ය ධර්මයේ ඔහු අදක්ෂේ. සත්පුරුෂ ධර්මයේ සත්පුරුෂ ධර්මස්ස අතෝ විදෝ, සත්පුරුෂ ධර්මයේ ඔහු දක්ෂේ නෙමෙයි. ඒක අහන්න ඔහුට ලැබිලා නැහැ. එතකොට මොකද වෙන්නේ? අරිය ධර්මයේ අවිනීතෝ, සත්පුරුෂ ධර්මයේ අවිනීතෝ, ආර්ය ධර්මයේ ඉක්මන කෙනෙක් නෙමෙයි, සත්පුරුෂ ධර්මයේ ඉක්මන කෙනෙක් නෙමෙයි. අන්න ඉබදු මට්ටමකට පත් වෙන කොට සිද්ධ වෙනවා. එතකොට මූලිකම හේතුව මොකද්ද? සත්පුරුෂය ඇසුරට නොලැබීම, ආර්ය ඇසුරට නොලැබීම කියන මේ කාරණාව. එතකොට මේ සත්පුරුෂ ආශ්‍රය කියන දේ යම් කිසි කෙනෙකුට නොලැබුණොත් එයාට ලැබෙන අසත්පුරුෂ ආශ්‍රය නිසා ඔහුට අසද්ධර්ම ශ්‍රවණය කරන්නට ලැබෙනවා. අසද්ධර්ම ශ්‍රවණය කරන්නට වෙනකොට ඔහුට අශ්‍රද්ධාව කියන දේ ටිකෙන් ටික දියුණු වෙනවා. ඔහුට මේ ප්‍රතිපදාව පිළිබඳ දුක නැති කරන මාර්ග පිළිබඳව ඔහුට දැනගන්න ලැබෙන්නේ. ඒ අශ්‍රද්ධාව යම් තැනක තියෙනවා නම් එයා වැරදි විදිහට කල්පනා කරනවා. එයා ඒ අයෝනිසෝ මනසිකාරයේ පවත් කරනවා. අයෝනිසෝ මනසිකාරයේ යම් කිසි තැනක යම් කෙනෙක් පවත් කරනවා නම් එයාට සති සම්පජඤ්ඤයේ සිහිනුවණ පවත් කරන්න ලැබෙනවා. සිහිනුවන යම් තැනක පවතින් නැත්නම් අසතිය සහ අසම්පජඤ්ඤය නම් ඒ තැනක තියෙන්නේ. ඒ අසතිය අසම්පජඤ්ඤය තියෙනකොට එයාට ඉන්ද්‍රිය සංවරය පවත්වා ගන්න පුළුවන් කමක් ඇත්තේ. එතකොට ඉන්ද්‍රිය සංවරය යම් තැනක නැත්නම් ඉන්ද්‍රිය සංවරය නැති කෙනාට පිළිතුරු අවදාවක් පුළුවන් කමක් ඇත්තේ නැහැ. මේ ලෝකයේ යහපත අයහපත පිළිබඳව හොඳට තීරණය ගන්න. ඉන්ද්‍රිය සංවරය නැති එකිනා නරක දේවලුත් කරනවා. ඒ නිසා ඔහුගේ ත්‍රිවිධ දුෂ්චරිතයන්ගේ පැවැත්ම තියෙනවා. එතකොට ත්‍රිවිධ දුෂ්චරිතයන්ගේ පැවැත්ම තියෙනකොට එයා නීවරණ ධර්මයන් තුළ වාසය කරන්න උඩට පත් වෙනවා. නීවරණ ධර්මයන් තුළ වාසය කරනකොට ඒකෙන අවිද්‍යාව වඩන්නෙක් බවට පත් වෙනවා. අවිද්‍යාව වඩන්නෙක් බවට පත් වෙනකොට ඒකෙන භවතණ්හාව කියන දේ දුරු නොකරන්නෙක් බවට පත් වෙනවා. සසර දුක උරුම කරගන්න බලන්න. අසත්පුරුෂ ආශ්‍රය කියන එක අපි මොනතරම් රවුම්, මොනතරම් දුරක් අපි අරගෙන ගිහිල්ලා තියෙනවද, මොනතරම් පැවැත්මක් අපිට හදලා දීලා තියෙනවද. ඒ නිසා තමයි අසේවනාච බාලානං කියන බුදු දානස මංගල සූත්‍රේ මංගල මුත්තම් කියන දේශනා කරේ අසත්පුරුෂ ආශ්‍රය කියන එකයි අපි දුරු කරන්න අවශ්‍යයි. ඒකට මුලින්ම අපිට දැන් හොඳ සටහනක් තියෙන අපි ඉන්නේ කොතනද කියලා හිතාගන්න පුළුවන්. අපි ඉන්නේ කොතන? එතකොට මෙන්න මේ විදිහට අපිට සත්පුරුෂයන්ගේ ආශ්‍රය ලබාගෙන ඉතුරු දේවල් සම්පූර්ණ කරගන්න පුළුවන්කම තියෙනවා. බුදුරජාණන් වහන්සේ උදාහරණයක් දේශනා කරනවා. සේයතාපි වික්‍රේ උපරිම පබ්බුතේ තුල කුසීතකේ දේවේ වස්සන්තේ. මහණියක් කිසි විදිහකින් පර්වතයක් උඩට කඳු උඩට ඒ මහත් රසි වහිනකොට දේවේ ගලගලා යන ඒ වතුර වතුර පහලට පිටු පිටු එකතු වෙලා දනාගෙන ඉනවා. එතකොට තන් උදකම් යථා නින්නම් පවත්තමාන ඒක පහත් තැන්වලට ඒක පවතිනකොට පබ්බත කන්තර පදර සාකා පරිපූර්ණෙති. ඒ පර්වත පදර සාකාව පුරවන, ඒ කියන්නේ පර්වත ආශ්‍රය කරගෙන තියෙන කුංචි කුංචි ඇලපාන පුරවන. එතකොට
एक अलपारवाल पूर्व दोलपारवाल पूर्व यानवल वाले गिहिल्ला एक पास के एवा गिहिल्ला पुंच पुंच गंगावन पूर्व इधर पुंच गंगावन पूर्व फिर न कुछ महा नदी हो मरे पूर्व महा नदी फिर महा नदी फिर न कुछ महा समुद्र सागर हम मरे पूर्व एक उपमंडल आप देखिए महा सागर एक इतना महा सागर एक फिर न वाकी रहता है यहाँ इधर कुछ मिन्न मेवी देख महा ने महा समुद्र एक ආහාර නැතුනේ මේ මහා සමුද්‍රයට ආහාර තියෙනවා සාහාරම ගන්න. මේ මහා සමුද්‍රයට මේ විදිහට ආහාර තියෙනවා. ඒ මේ විදිහට තමයි දෙවීමට යන්නේ. මෙන්න මේ විදිහටයි භවතරතාව කියන එකට හේතු තියෙන්නේ. ඒක බුදුරජාණන් වහන්සේකින් එකට දේශනා කරනවා. අසත්පුරුෂ සංසේවනයේ ඉඳලා භවතරතාව ඇති වෙන තැනට යනවා. එතකොට මේ විදිහටම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පිට අපි කොහොමද මෙතනින් ගැලවෙන්නේ අපි කොහොමද මෙතනින් නිවරදි වෙන්නේ කියන කාරණාව. එතකොට යම් කිසි කෙනෙකුට අපි වරද්දගත් තැන අසත්පුරුෂ ආශ්‍රය එනිසා අපිට සත්පුරුෂ ආශ්‍රය උපදව ගන්නට වෙනවා. සත්පුරුෂ ආශ්‍රය අපිට උපදිනකොට සත්පුරුෂ යොමු කරන්නේ සත්පුරුෂ ධර්ම කියලා දෙනවා. ආර්ය ධර්ම කියලා දෙනවා. ආර්ය ධර්ම සත්පුරුෂ ධර්ම ඇහෙනකොට එයා සද්ධර්ම ශ්‍රවණය පරිපූර්ණයෙන් යන ධර්මය අහගෙන හොඳින් ධර්මය දරා ගන්නවා. ඒතකොට ධර්මය දරා ගන්නවා විතරක් නෙමෙයි ඒ ධර්මයේ පිළිබඳව එතකොට තමයි එයාට ශ්‍රද්ධාව පිළිබඳව පටන් ගන්න සද්ධාව පරිපූර්ණේ. එයා ශ්‍රද්ධාවේ පිළිමට යනවා. අනේ ශ්‍රද්ධාවේ පිළිමට යනකොට ශ්‍රද්ධා පරිපූර්ණා යෝනිසෝ මනසිකාර පරිපූර්ණේ. ශ්‍රද්ධාව පිළිනකොට එයාට යෝනිසෝ මනසිකාරය පිළිනවා. යෝනිසෝ මනසිකාරය පිළිනකොට එයාගේ ජීවිතේ ඇත්ත ඇති හැටියට දකින්න කම ටිකින් ටික එයාට ඇති වෙනවා. එතකොට එයා නිවැරදිව මානසිකාරයේ කළ යුතු පැත්ත ගැන දන්නවා. ඒ කියන්නේ මොන මොකද්ද මෙනෙහි කළ යුතු කියන දේ පිළිබඳව එයාට දැක්මක් තියෙනවා. එතකොට යෝනිසෝ මානසිකාරය පරිපූර්ණ සති සම්පජාඤ්ඤය පරිපූර්ණයි. එතකොට යෝනිසෝ මානසිකාරය එයා දියුණු කරනකොට ඒ යෝනිසෝ මානසිකාරය දියුණු කිරීම නිසා එයා සති සම්පජාඤ්ඤයෙන් දියුණු කරනවා. සති සම්පජාඤ්ඤය වඩනවා. නුවණින් මෙනෙහි කරනකොට මොකද වෙන්නේ? යහපත අයහපත පිළිබඳව උඩ විනිශ්චය කරගන්න පුළුවන්කම තියෙනවා. යහපත අයහපත පිළිබඳව විනිශ්චය කරගන්නකොට එයාට ඒ හොඳ නරක තේරුම් අරගෙන අර ලක්ෂ්‍ය දොරටු බාර කියලා දෙන්නේ දොරටු ළඟ තියන්න පුළුවන්කම තියෙනවා. ඇයි එයාට හොඳ විනිශ්චයක් තියෙනවා. දොරටු බාර කියන්නේ හොඳ විනිශ්චයක් තියෙනවා. දැන් හොඳ අය කවුද නරක අය කවුද කියලා. අන්න ඒ විනිශ්චය සහිතව තමයි දොරටු බාර කියලා දෙන්නේ. ඒ අයට පුළුවන් යන එන අරමුණු ගැන හොඳට බලන්න. යනින් අරමුණු ගැන බලනකොට හොඳ දේවල් විතරක් ඇතුල් කරගෙන නරක දේවල් නතර කරලා ගන්න එයාට පුළුවන්කම තියෙනවා. ඒ නිසා තමයි යම් කිසි කෙනෙකුට ඒ විදිහට යෝනිසෝ මනසිකාරයේ තිබුණොත් ඒ යෝනිසෝ මනසිකාරයේ තියෙන කෙනා සතිය සහ සම්පජඤ්ඤය පුරවනවා කියලා කියන්නේ. ඒතකොට සති සම්පජඤ්ඤය යම් කිසි කෙනෙක් පුරවනකොට එයා මොකද වෙන්නේ? අර ඉන්ද්‍රියන්ගෙන් වැරදි දේවල් එන්නේ නැහැ. ඒ මොකද දක්ෂ දුරට පාලකය වෙන්නේ කියලා කියන්නේ. එනර දොරටු වලින් වැරදි අය අතුල් වෙන්නේ නැහැ. ඒක කියනවා ඉන්ද්‍රිය සංවරයකින් යුක්තයි කියලා. ඒ වගේම ඉන්ද්‍රිය සංවරයක යම් කිසි කෙනෙක් තුර තියෙනවා නම් ත්‍රිවිධ සුචරිතා පරිපූර්ණ ත්‍රිවිධ සුචරිත පුරවන. ත්‍රිවිධ සුචරිතය කියලා කියන්නේ ඔහුගේ කය වචන මනසේ ඔහුට නොදැනි අකුසල සිද්ධ වෙන තැනට ඔහු පත් කරන්නේ නැහැ. තරහා ගෙහෙලා සතෙකුට ගහලා මදුරු වහන මදුරුවට ගැහුවට පස්සේ නෙමෙයි ඔහුට සිදුවේ. එතකොට ඔහු දන්නවා ඉන්ද්‍රිය අසංවරය කියන දේ ලොකුපත් වෙන්නේ ඔහුට එතන සිහිය සහ නුවණ තියෙනවා. එතකොට ඒ විදිහට තමාවේ ඉක්මවා යන මට්ටමට ත්‍රිවිධ දුෂ්චරිත තමාගෙන් සිද්ධ නොවන මට්ටමට ඇති කරගත්ත ත්‍රිවිධ සුචරිතයේ තුල පිහිටපු මනා සීල ප්‍රතිපදාව පුරුදු තියෙනවා. සීලයේ තුල පැවතින පැවැත්මක් තියෙනවා. එතකොට ඒ සීලයේ තුල පිහිටපු කෙනාට එයාට පේනවා හිතේ තියෙනවා මොනවද පංච නීවරණ ධර්මයක් තියෙනවා. පංච නීවරණ ධර්මයක් මම දුරු කළ ගතිය තුනේ. නැත්නම් මේ කෙලෙස් ටික තිබුණා. මේ කෙලෙස් ටික තියෙනකම් මට පුළුවන් කමක් නැහැ නිවරට යන්න. මේ කෙලෙස් ධර්මයන් දියුණු වෙන්න මොකද වෙන්නේ? මේ ත්‍රිවිධ සුචරිතය තියාගෙන ඉන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. දුෂ්චරිතය තමයි වැඩි වෙන්නේ. ඒ කියන්නේ කෙලෙස් බහුල වෙනකොට ඒ කෙලෙස් වල අපිට සිහිනුවණ පවත්වන්න බැරි වෙනකොට ඒ තැන්වල අපිට ඒ දේවල් වල ප්‍රමාණය දක්න්නේ අපි ඉක්මවා ගිහින් තමයි එන්නේ. ඒ නිසා තමයි සීලයේ වැදගත්කම තියෙන පින්න තුනේ කය වචන දෙක සංවර කරන්න බැරි. ඒතකොට සීලයෙන් අපිට කය වචන දෙක
සංවරය කරනවා. සීලයෙන් හය වචන දෙක සංවරයට මඟ කියනවා. හය වචන දෙක සංවරයට මඟ කියනකොට අපිට දැනෙන්න ගන්නවා මානසික අසංවරතාවය මොනවාද. හිතට එන දේවල්. එතකොට දැන් තමන්ට අකුසලයේ කරන්න හිතට කායික ඉක්මවා යෑමට වාචසික ඉක්මවා යෑමට මනස කොහොමද මුල් වෙන්නේ කියන එක දැනෙන්න ගන්නවා. හිතේ ලෝභය ඇති වුණොත් හිතේ ද්වේෂය ඇති වුණොත් ඒ මොහේ ඇති වුණොත් තමයි මේ දේ ඉක්මවා යන්නේ කියලා තමන්ගේ මනස තුළ ඇති වෙන සිතුවිලි තමන්ට වැඩිපුර දැනෙන්න ගන්නවා. අන්න එතකොට එයාට ඒ සිතුවිලි සමතේට පත් කර ගන්න ඕන වෙනවා. ඒ කියන්නේ මානසික සංවරත්වයට පත් කර ගන්න මතක් ඕන වෙනවා. අන්න ඒ මඟ තමයි පිටු ඊට පස්සේ සතර සතිපට්ඨානය කියලා කියන්නේ. දැන් සීලයේ පිටු කෙනා ඊට පස්සේ මොකද කරන්නේ? ඒකේ සතර සතිපට්ඨානය ඊට වඩනවා. එනිසා යම් කෙනෙකුගේ සීලය පිරෙනවා නම් ඒ සීලය පිරෙන්නේ සතර සතිපට්ඨානයේ හිත වැඩිම තුල. එතකොට ඒ සතර සතිපට්ඨානයේ හිත වඩනකොට සතර සතිපට්ඨානයේ හිත දියුණු කරනකොට එයා කාය වේදනා චිත්ත ධම්ම කියන මේ ස්ථාන හතරේ මනාව මානසිකාර්යය පවත්වනවා. ඒ මානසිකාර්යය පවත්වනකොට එයාට සතිය ප්‍රධාන කරගත්ත සත්ත්ව බොජ්ජංග ධර්ම පිරෙනවා. එතකොට සත්ත බොජ්ජංග ධර්මයන් එයා තුළ පිරෙනකොට එයා තුළ විද්‍යාව සහ විමුක්ති කියන ධර්මයන් සාක්ෂාත් වෙනවා. එතකොට මේ විද්‍යාව විමුක්ති සාක්ෂාත් වීම තුළ ඒක නිර්වාණයයි කියලා කියනවා. නැත්නම් විද්‍යාව විමුක්ති ලබා ගැනීම නිවනයි කියලා. එතකොට පින්තුන් මෙන්න මේ විදිහට අපිට බුදුරජාණන් වහන්සේ අනුපූර්ව ප්‍රතිපදාවක් දේශනා කළා කියන එක සත්පුරුෂ සංසේවනයේ තුළ ඉඳලා සත්පුරුෂ ආශ්‍රය කියන තැන ඉඳලා ඉදිරියට යන එක ගැන තමයි කතා කරන්නේ. පින්නතුනි හිතන්නකොත් කොහොමද දැන් අපි ඉන්නේ කොතනද? ඒ කියන්නේ අපි ආයුත්තේ මොන තැනටද? අපි මේ ආයුත්ත මගේ අපි ඉන්නේ මොන තැනද කියන එක ගැන ටිකක් නෝනේ කල්පනා කරන්න බලන්න. ඒ කියන්නේ මේ ආයුත්ත මගේ අපි ඉන්න තැන පිළිබඳව අපිට ටිකක් නෝනේ උත්තර බලන්නකොට අපිට පේනවා අපි මොන දේද කරන්නේ? අපි කොතනද කොහොමද ඉන්නේ කියන එක. අන්න ඒ අඩු දේ අපි පුරව ගන්නට ඕනේ. අඩු දේ අපි ඇති කර ගන්නට ඕනේ. ඒ නිසා පින්නතුනි මේ කාරණා ටික සර්ව කාරණා ටිකක් නෙමෙයි මේක අපි සතර සතිපට්ඨානය සහ සත්බොජ්ජංග ධර්මයන් පිළිබඳව අමුතුවෙන් විස්තර කරන්නට ගියේ නැහැ. ඒකට හේතුව මේ දේවල් කතා කරනවා නම් අපිට තව ලොකු මාතෘකාවක් කියන ප්‍රතිපදා පිළිබඳව සතිපට්ඨානයට වෙනම කතා කරන්න ඕන දෙයක්. ඒක වල බොජ්ජංග ධර්ම වෙනම කතා කරන්න ඕන දෙයක්. නමුත් මේ දේ කතා කරන්න අදහසක් තියෙන්නේ නැහැ. නමුත් අපිට මූලික ලෙසම මෙන්න මේ විදිහේ අනුපූර්ව දෙයක් තියෙනවා. සත්පුරුෂ ආශ්‍රය කියන තැන ඉඳලා පටන් අරගෙන ඉදිරියට යන තැනක් තියෙනවා. ඒ සත්පුරුෂ ආශ්‍රය තුළ ඉඳලා පටන් අරගෙන ඉදිරියට යන්න පටන් ගත්තොත් විතරයි පින්නතුනේ අපිට මේ ගමන මඟ නිවැරදිව යන්න පුළුවන්කම තියෙන්නේ. ඒ නිසා නිවැරදිව ත්‍රිපිටක ධර්මය අනුව අපිට කටයුතු කරන සත්පුරුෂ ආශ්‍රයක් අපි මූලික ලෙස ඇති කර ගන්නට ඕන. අන්න එතන ඉඳලා අපි ඔය කතා කරපු අංගයෙන් අංගයට අපිට පුළුවන් නම් අපේ ජීවිතය ඇති කරගන්න අන්න ඒක නාට විතරක් පින්නතුනි භව සංහාව දුරු කරනවා කියන දේ කරන්න පුළුවන්කම තියෙනවා. මොකද මේක ජීවිතේට හරි සංකීර්ණ විදිහට ප්‍රතිබද්ධ වෙලා නම් කියන පින්නතුනි. ඒ කියන්නේ භව සංහාව කියන එක මේ නිකම්ම නිකන් දෙයක් නෙමෙයි. මේ හැම තැනකම අපිට පවතිනවා කියන සංකල්පනාව සහිත වෙන මේ සංහාව පැතිරිලා තියෙනවා. මේ ලෝකෙ තුල දකින්න අහන විඳින දැනගන්න මේ රූප ආදී ධර්මය මේ ලෝකෙ තියෙනවා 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 කියලා අපි ඇති කරගත්ත උපාදාන සහිත මනසක් අපිට තියෙනවා. අනේ උපාදාන සහිත මනසේ උත්තරේ තමයි අපිට මේ අද ලැබිලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට අතීතයේ පිළිබඳව හිතලා ශෝක කරන්න පුළුවන්, අනාගතය ගැන බලාපොරොත්තු තියාගෙන මහන්සි වෙන්න පුළුවන්, මේ දේවල් ඉෂ්ට නොවනකොට දුක් වෙන්න පුළුවන්. දැන් අපේ ජීවිතයේ පැවැත්ම කියන දේ අපිට හදලා දීලා තියෙන්නේ. මේ කියන කාරණා ටික පදනම් කරගෙන ඒ නිසා මේ භවතණ්හාව කියන එක මේ ලේසි දෙයක් නෙමෙයි. ඒ වගේම ලේසි තැනක තියෙන දෙයක් නෙමෙයි. ඔබ අද දකින දකින හැම දෙයක් ගන්නම වේගවත් කෝටි ප්‍රකෝටි ගානින් ආරම්භ වල මේ භවතණ්හාව කියන දේ ඇසුරු වෙනවා. භවතණ්හාව කියන දේ යෙදෙනවා. ඒතකොට මේ භවතණ්හාව කියන දේ යම් යම් තැනක යෙදෙනවා නම් ඒ හැම තැනකම ඔබ රැස් කරන්නේ ප්‍රතිසන්දිය ලබා ගැනීම පිණිස හේතු වන කර්ම සහගත බීජය. එතකොට මේ හැම දෙයක් නිසා මේ කරන කුසලා කුසල කර්ම නිසා ඔබට යන්න පුළුවන්කම තියෙනවා. සසනට ඒ දේවල් වලට සංග්‍රහ කරනවා. මොකද ඒ හැම අන්‍යයන්ට අවිද්‍යාව කියන්නේ උපකාර කරලා තියෙනවා. මේ ප්‍රධාන මූලක් ක්ලේශ දෙක විදීම අවදානකට ලබා දෙන්නේ. ඒ නිසා මේ දේ දුරු කරන්න නම් පිටුනේ අපිට මේ හැම තැනකම පැතිරුණු සිහිය සහ මොන කියන දේ පිට තියාගන්න වෙනවා.
ඒ පැතිරුණු සිහිය සහ නුවණ පවත්වන්න බෑ පිළිතුර ඒ කියන ආත්ම සංග්‍රහ ටික අපි ටිකෙන් ටික සම්පූර්ණ කරගන්න නැත්තම් අපි දවසේ කොච්චර කාලයක් අපේ ඉන්න නීවරණ වලින් වැහිලාද කියන එක ගැනවත් අපිට අවබෝධයක් නැත්තම් හිතට එන අරමුණු දන්නෙත් නැත්තම් යන අරමුණු දන්නෙත් නැත්තම් අපිට කවදාවත් මේක කරන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම කායික වාචික වශයෙන් අපේ සංවරත්වයක් නැත්තම් බැන්නොත් බලන්න ගැහුවොත් ගන්න මට්ටමක් අපි ජීවත් වෙනවා. එමත් නැතිනම් අපේ කය වචන දෙකෙන් නොයෙක් දුසරින් සිද්ධ වෙනවා. පිටුතුනි ඒ බඳු විනාට පුළුවන් කමක් නැහැ මේක අවබෝධ කරගන්න. ඒ නිසා අපිට සිද්ධ වෙනවා මේ ධර්ම මාර්ගය තුළ ගමන් කරනකොට හාත්පස දේවල් හදාගන්න. ඒක පිළිවෙලින් පිළිවෙලට එකින් එක හදාගෙන ගියා නම් අපිට නිකම්ම පිටුතුනි මේ දේ ගොඩ නැගෙනවා. ඔබට අද වෙනස් කරන්න පටන් ගන්න තියෙන සම්පූර්ණ ශාස්ත්‍රය කියන තැන ඉඳලා. එතකොට ඔබේ යාළු මිත්‍රයන් කියන තැන ඉඳලා ඔබට සත්පුරුෂ ආශ්‍රය කියන දේ ගොඩනගා ගන්න පුළුවන් නම් එතකොට ඔබට નિરાයාසයේ අර අවිද්‍යාව දුරු කරලා පවන්තකාව නැති කරනවා කියන තැනට ඔබේ මනස අරගෙන යන්න පුළුවන්කම තියෙනවා. අන්න ඒ නිසා ඒ ආශ්‍රය ඉලක්කගත කොට ඔබ පවත්වා ගන්න. ඒ කියන්නේ අර ඉලක්කයට යන්න සුදුසු ආශ්‍රයක් පවත්වා ගන්න. ඒ ඉලක්කයට යන්න සුදුසු විදිහට ධර්ම ශ්‍රවණය කරන්න. ඒ ඉලක්කයට යන්න පුළුවන් විදිහට ඔබ ඒ ධර්මයේ පිළිපදව යෝනිසු මනසිකාරයේ ශ්‍රද්ධාව පිටුගන්න. ඒ ධර්මයට යන්න පුළුවන් විදියට යෝනිසු මනසිකාරය පවත්වා ගන්න. ඒකට යන්න පුළුවන් විදිහේ සිහිනුවණක් පාවිච්චි කරන්න. අපිට එතකොට වැරදි තැනකටපත් වෙන්නේ නැහැ. අපි දන්නවා කළ යුතු දේ මොකක්ද කියන කාරණාව. අන්න ඒ නිසා ඒ කළ යුතු දේ සහ නොකළ යුතු දේ පිළිබඳව ඔබ තීරණය කරගන්න මේ මූලික දැක්ම අවශ්‍යයි. අන්න ඒ නිසා තමයි මේක අපි භවතණ්හාව කියන තැනින් පටන් අරගෙන මේක පැහැදිලි කරගෙන මොකද්ද භවතණ්හාව කියලා කියන්නේ. ඒකේ බරපතලකම කොච්චරද? අපිට ලෝකෙ පවතින බවට ගත්ත මේ හැඟීම නැතිනම් මේ ලෝකෙ ඇති බවට ගෙනල්ලා දීලා තියෙන කම ඒක ඉපැද්දී අවිද්‍යාව නිසා මේ අවිද්‍යාව සහ මේ දෙක එකතු කරගෙන නිර්මාණය කරලා තියෙන මේ ලෝකෙ පවතින කම දුකේ පැවැත්ම තියෙනවා. මේක පවතින කම සසරේ පැවැත්ම තියෙනවා. මේක පවතින කම අපිට මේක ඉක්මවා යන්න පුළුවන් කමක් නැත්තේ නේ. එහෙනම් අපිට මේ දෙක නොඉක්මවන මනසක් අපිට නිර්මාණය කරගන්න වෙනවා. මෙන්න මේ කාරණා ටික තමයි මූලික ලෙස අපිට මේ ඔස්සේ කතා කරන්න අවශ්‍ය වෙන්නේ. ඒ නිසා ඔබ අද දවසේදී අප්‍රමාදී විය යුතුයි. අද දවසේදී මොනින් කල්පනා කළ යුතුයි කොහොමද මේ කාරණා ටික ඔස්සේ ඔබේ මනස අරගෙන යන්නේ කොහොමද ඔබ ඔබේ මොන මේ ධර්ම කාරණා ඔස්සේ පවත්වා ගන්න කියලා ඒක ප්‍රායෝගික ප්‍රතිපදාවක් පාවිච්චි කරන්නට ඕනේ. එතකොට මේ ප්‍රායෝගික ප්‍රතිපදාව පාවිච්චි කරනකොට ඔබට ධර්මයේ තුලින් ලබන මේ දැනුම වැදගත් වෙනවා. මේ ප්‍රතිපදාව තුල භාවිත කරලා සිහිය සමවන පවත්ව ගන්න. අන්න ඒ නිසා මේ ආත්මන ටිකෙන් ඔබේ ජීවිතය සකස් කරගන්න. ඔබට පුළුවන් නම් මේ ටික එකින් එකට කරුණෙන් කරුණ සටහනක් හදලා තියාගෙන ඔබ සම්පූර්ණ කරගන්න කාරණා ටික මම මේ ටික සම්පූර්ණ කරගෙන තියෙනවා. මෙතනින් මෙතනට පත් වෙලා තියෙනවා. මෙතනින් මෙතනට පත් වෙලා තියෙනවා කියලා ඔබට පුළුවන් නම් එකින් අරගෙන යන්න. පිටුතුනේ ඔබට පුළුවන් මේ කොමෙක් වෙනත මේ ධර්ම මාර්ගය තුල ඉදිරියට එන ප්‍රතිඵලයක් කියන්නේ ලබා ගන්න. ඒ නිසා අප්‍රමාදී වෙන්න කියලා ඔබට බොහොම කල්යාණ මිත්‍ර භාවයෙන් සිහිපත් කරනවා. මේ කාරණා ටික පිළිබඳව ඇති ප්‍රමාදයේ නිසාම තමයි පිටුතුනේ සසර කියන දේ පේන්නේ. ඒ නිසා මේ සසර දුකෙන් අපි කොහොම හරි ඈතර වන්න අවශ්‍යයි. සසර දුක කොහොම හරි නැති කරන්න අවශ්‍යයි. ඒ සසර දුක නැති කිරීම සඳහා අප්‍රමාදීව කටයුතු කරන්න කියලා ඔබට බොහොම කල්‍යාණ සමාවේ සීපත් කරනවා.